Kerak ada. Dan kali satu kerak buat test tau. Hari test tau kini bodi gaya Ada api kerumun, dusra wita. Awe kini pada arte yang tipu nanti pun pada tu nanti nak kira. Pratyas tau cuti gati. Tuh reke pratyas tau kau sih berai. Reke mangku aku lanta pas bebas. Pakai kau dunan. Kiat keran kau sih. Beda wilayah tipu bidir pas bebas kau hajat jaga. Mama ada yang hita kelas terkini nani. Physically hita sound kelas sih ke. Tapi wilayah tipu bot. Awe kak mama discuss keran mah. Hai, aduh, pinam patanggamu, dana matru gawe, dusra vita, hai, dusra vita, hai, dusra vita, muka tu dusra vita, hai, gila pikir, dusra vita, hai, kota se, muka tapi sangat cakar, hai, tuh, ya, wolo, dusra vita, hai, tiki, oh ya, pari, chicken, wacana sekte. Srawita apa gini kota sih, pabi cikana wacana sih. Oh wacana sih, tega samar aku lah hal itu. Kau itu. Tapi kalau tuh tarlaga ti vidya, sesian tarlaga ti. Tarlaga ti vidya apa? Oh anak kula taral. Hari, anak kula taral. Kenapa emang ikang? Mee hal itu nopo. Hal ini mikir gini dia. Hari, pesta ya kiki gini dia, no? Nita ti gini dia. Itu kota Eketi katakan no lastra ni memang ada bernul, nuling kita ni memang katakan terbernul ini saat amai muka ada mikuannya anak emok komen terbernul ini memang bernul ini sami kan ni katakan no kot, ika pikir no wah, dusrawi novena, iya lah, dusrawi novena, kalau ada usaha logo lantik juga, mereka api istirahat katakan no, hari, dan ter mereka teru mati orang ini no, dusrawi Dusrawi taralaya kiri muka tu, ni kan? Ni taralat tera garis ni balat iya ni kan? Ia beri kan? Ia dah ustala katakan, ni mau kibat cer. Tapi kau dah, dan tamanya tu dusrawi tara kiri muka tu katakan ni. Dusrawi tara kiri ni, kalau kalingki buka tara bahari, macam apa dah kan tu? Kalingki buka tara bahari, kalau kalingki dusrawi tara kiri kian ni, ni taralat tara tera tiada muka tu, garis ni balat. Berita tamanya begini tu dusrawi gunia. Kira, hari, tapi kita, tiga tahun ni kan, memang ke, anggar no memang, memang ni kan taral, lamai taral, taral le, taral le, kan, drive ni, drive kini ke, ika, cale, eva kiri liquid ya kan, pulu, net na, mewati ya benda, mewati kiri taral, hari, mewati kiri le, macam, taral le, tapi kita, dusrawi drive ya, kira kira ni, ini taral le. Tiada ni kang istar. Taral ni kang istar apa kita mai di. Amek aja taral istar deka. Dama siu mister me. Hari. Pria orang kita honda tera balagan dua puluh bangga ata. Taral istar kau muda ani kila. Kang tera kau muda dia kadi tati. Curi dia kadi tati. Kau ni. Kau ni yang kagak kau yang ane me. Curi dia kadi tati. Kau dia kadi te. Ni kang value ot. Ada pain wa. Kau yang udah jalan sekte. Udah jalan sih pega, pega begini ya. Paling ada yang ni kan jalan ni kan ngar begini kan aduh enak begini. Paling hampir luat ni kan, patulan ni kan yang ni dah ber. Nih, begini hantar kan belum kan jalan ni kan star yang ni. Star bagi shape ni kerana yoga yang ni. Hari tu star tu mai tien. Tur mangga tur ni kan memang jalan star deka, taral star deka. Kau taralas tiada mana tu garis ni. Mereka mihir ni, nana garis ni balai mihir. Mereka mati garis ni balai aku. Kau mana taralas tiada muka tu. Garis ni balat. Tuh kau dah. Mereka taralas mana garis ni balai ati ben ni. Mereka anshu tiada mana anu paramanu. Ia anu paramanu tiada muka tu ben. Antaranu ka akaris ni balat. Antaranu ka akaris ni balat. Orang antaranu ka akaris ni balai ni sa. Perdana wajib. Perdana wajib. Jadi antaranu ka akarshan balai ni sah tamai ni taral taral mukat antaranu ka akarshan balai itu, hari itu bila ni kang katanya bendi mak pagi, kalau tak meka kian nanti jalan tengen tambah be, ini kang tampati pati rodi ada, ni taral taral mukat ini pati rodi ada, jadi itu yang perdana itu mukat,
මේ තරල ස්තර අතර ඇති වෙන අන්තරණක ආකෘතිය. හරි. ස්ලෝක තමයි. මේ අතර මේ ඝර්ෂණ බලය තියෙන ප්‍රධානතම හේතුව. ඒක නිසා තමයි අපි කියන්නේ මොකද්ද? ද්‍රවය දුස්රාවී. ඒ ගුණයට අපි කියනවා දුස්රාවී ගුණ. මොකද්ද? දුස්රාවී ගුණ. තරල තරල අතර තරල ස්තර ස්තර අතර ඇති වෙන ඝර්ෂණ බල. හරිද? පිළිබඳ තමයි අපි මේ දුස්රාවීතාව පිළිබඳ පාඩමේ සාකච්ඡා කරන්නේ. හරිද? පොතේ ප්‍රධාන හැඳින්වීම්. හරිද? හරි. අපි ලියාගමු මේවා. හරි. ලියන්න. අනුචිත මාතෘකාව දුස්රාවී ගුණය. මේ මාතෘකාව දුස්රාවී ගුණය. මේ දුස්රාවීතාවේනේ. දුස්රාවී ගුණය. හරි. දුස්රාවී ගුණය. ලියන්න මාත් කියනවා එහෙම. තරල ස්තර අතර තරල ස්තර අතර තරල ස්තර අතර සාපේක්ෂ චලිතය තරල ස්තර අතර සාපේක්ෂ චලිතය ඇතිවන විට සාපේක්ෂ චලිතයක් ඇතිවන විට ඝර්ෂණ බල හටගනි ඝර්ෂණ බල හටගනි ඝර්ෂණ බල හරි ඒතර මේ තරල ස්තර අතර ඇති වෙන ඝර්ෂණ බල වලට තමයි අපි කියනවා කියලා දුස්රාවී ඝර්ෂණ කියන එම තරල ස්තර අතර ඇති වෙන එම තරල ස්තර අතර ඇති වෙන ඝර්ෂණ බල දුස්රාවී ඝර්ෂණ බල ලෙස හඳුන්වනවා දුස්රාවී හරි දුස්රාවී ඝර්ෂණ බල දුස්රාවී ඝර්ෂණ බල ලෙස දුස්රාවී ඝර්ෂණ බල ලෙස හඳුන්වනවා මෙම ඝර්ෂණ බල ඇති කිරීමට හේතුවන ඇති කිරීමට හේතුවන ද්‍රවය සතු ගුණය හරි ද්‍රවය සතු ගුණය දුස්රාවී ගුණය ලෙස හඳුන්වයි ගුණය දුස්රාවී ගුණය ලෙස ද්‍රවය සතු ගුණය මොකක්ද අපි කියන දුස්රාවී ගුණය කියන්නේ එතකොට මොනම් ළමයි යටින් චුටි තරලකුණක් හරි පරහණක් දාලා ලියාගන්න මෙහෙම ටියුබ් එකට යටින් හරි ඒතර මේ ඝර්ෂණ බලය ඇති වෙන්නේ මොකක් නිසාද මේ ද්‍රව ස්තර ස්තර අතර ඇතිවන අන්තරණු අංශු තියෙනවනේ ද්‍රව අංශු තරල අංශු ඒ තරල අංශු අංශු අතර මොකක්ද අන්තරණු ආකර්ෂණ බල ඇති මේ අංශු එක්ක කොහොම අන්තරණු ආකර්ෂණ බල වෙන්නේ නැතුව චුටි චුටි අන්තරණු ආකර්ෂණ බල ඇති වෙනවා ඒ වෙනස තමයි ඇති වෙලා තියෙන මේ ද්‍රවයේ යාබද ස්තරවල ඇති අංශු අතර අන්තරණුක ආකර්ෂණ බල ඇතිවීමේ ප්‍රතිඵලයක් ලෙස මෙම දුස්රාවී ගුණය තරල වලට ලැබී තරල වලට ලැබී ඇත ඊට පස්සේ අපිට තව පොඩි වචන සෙට් එකක් ගන්න ළමයි ඉගෙන ගන්න. මේ වචන සෙට් එක ඉගෙනගෙන මුලින්ම තියෙන ළමයි මොකද මේ අනාකූල තරලය දාන්න චුටි මාතෘකාවක් අනාකූල තරල අපි ලැමින ෆ්ලෝ එකක් කියලා කියනවා. හරි අනාකූල ප්‍රවාහන අනාකූල තර අනාකූල ප්‍රවාහ අනාකූල
lamina flow එකක් නැත්නම් streamline flow එකක් මොකද්ද මේ අනාකූල ප්‍රවාහයක් කියලා කියන්නේ හරි අනාකූල ප්‍රවාහයක් කියලා මෙහෙම දෙයක් අනාකූල ප්‍රවාහයක් කියලා කියන්නේ මොනදම් මම ගන්නවා ගලා යන තරලයක් මේ තරලයක් මොදි බඩයක් නෙමෙයි බඩයක් මොකක් හරි ඉදන්නකෝ තරලයක් ඒ තරලේ හරි ඒ තරලේ කිසියම් ලක්ෂ්‍ය මම ගන්නකෝ මේ ලක්ෂ්‍ය කිසියම් ලක්ෂ්‍යයක් මේ ලක්ෂ්‍ය හොඳයි කිසියම් ලක්ෂ්‍යයක් පසු කරන සෑම තරලංශයක් පසු කරන සෑම තරලංශුවකම ප්‍රවේග සමාන දැන් මෙතනින් ඔන්න මෙහෙන් එනවා තරලංශුවක් එයා මෙයා හරහා ගමන් කරනවා හරි ඒතර එයා හරහා ගමන් කරාම එයාගේ වේගය මම ගන්නවා VA හරි එයාගේ වේගය VA තව තරලංශුවත් මේ ලක්ෂ්‍ය හරහා ගමන් කරනවා ඒක ඒකෙත් ඒකේ වේගෙත් එතකොට මොකක් හරි තරලයක කිසියම් තර කිසියම් ලක්ෂ්‍ය කිසියම් ලක්ෂ්‍යයක් පසු කරන සෑම තරල අංශුවකම ප්‍රවේග සමාන නම් අපි කියන එකට මොකක් කියලා එයා අනාකූල ප්‍රවාහයක් හරි එතකොට මේ ලක්ෂ්‍ය පසු කරන ඕනම තරල අංශුවක් ප්‍රවේග කීයද VA තමයි අපි ගත්තොත් මේ හරි ලක්ෂ්‍ය මම ගන්නවා මේ හරි ලක්ෂ්‍ය ඒ ලක්ෂ්‍ය පසු කරන වේගය VB කියලා මම හරි එහෙම අවුලක් නැහැ මෙතන වේගෙ මෙතන තියෙන හැම අවශ්‍යතාවයක් නැහැ මේ ලක්ෂ්‍ය පසු කරන සෑම තරල අංශුවක්ම VA වලින් යනවා මේ ලක්ෂ්‍ය පසු කරන සෑම තරල අංශුවක් VB වලින් යනවා ඔච්චරයි කොහොම යනවා නම් අපි කියන එක මොකද්ද අනාකූල ප්‍රවාහය හරි තේරුණා එතකොට ලියන්න මෙහෙම චුටි අනුමත භාව මේ මාතෘව දැම්මනේ අනාකූල ප්‍රවාහය තරල ලියන්න තරලේ තරලේ සෑම තරල අංශුවක් සෑම තරලේ කිසියම් ලක්ෂ්‍ය තරලේ කිසියම් ලක්ෂ්‍යයක් පසු කරන තරලේ කිසියම් ලක්ෂ්‍යයක් පසු කරන සෑම තරල අංශුවකම වේගය සෑම තරල අංශුවකම ප්‍රවේගය සමාන වෙන පරිදි හරි සමාන වෙන පරිදි සමාන වන පරිදි තරලය තරලය ඉතා ක්‍රමානුකූලව තරලය ඉතා ක්‍රමානුකූලව තරලය ඉතා ක්‍රමානුකූලව චලිතයක නිරත වේ නම් චලිතයක නිරත වේ නම් ක්‍රමානුකූලව චලිතයක නිරත වේ නම් හරි ක්‍රමානුකූලව චලිතයක නිරත වේ ඒ අනාකූල තරල ප්‍රවාහයක් ලෙස හැඳින්වේ. ඒ අනාකූල තරල ප්‍රවාහයක් ලෙස හැඳින්වේ. ඒ අනාකූල තරල ප්‍රවාහයක් ලෙස හැඳින්වේ. හරි. ඊටරෝ. මං හිතුවත් මකට ලංසුවක් මම ගමන් කරනවා. ඊට මෙයා හරහත්ම ගමන් කළා මෙයා හරහත්ම ගමන්. එතකොට අපි කියනවා මේකට මොකක්ද? අපි කියනවා මේකට අනාකූල රේඛා. අනාකූල රේඛාවක් කියලා. අනාකූල රේඛාවක් කියන නම මොකක් හරි අනාකූල තරලයක තරල අංශුවක් ගමන් කරන එයයි ගමන් මාර්ගය. හරිද? අනාකූල රේඛාවක් කියන්නේ මොකද්ද? අනාකූල තරලයක තරල අංශුවක් ගමන් කරන එයයි ගමන් පතය. අපි කියන අනාකූල රේඛාවක් කියලා. ඒ අනාකූල රේඛාවක එකෙක් ලක්ෂ්‍යවල වේග වෙනස් වෙනකොට දැන් මෙතන VB මේ ලක්ෂ්‍ය පසු කරන සෑම තරල අංශුවක් VB ඔන්න මේ වගේ ලක්ෂ්‍යයක් ගත්තොත් ඒකේ මොකක් හරි VC එක ප්‍රශ්නයක් වෙන්න ඕනේ දේ තමයි මොකක් ලක්ෂ්‍ය පසු කරන සෑම තරල අංශුවකම වේග සමාන අපි එහෙම වෙනවා අපි කියනවා මේ එක අනාකූල ප්‍රවාහය මේක නියම දාගන්නකෝ ඒතර මේකේ මේ ලක්ෂ්‍ය පසු කරන සෑම තරල අංශුවක්ම VA වලින් යනවා මේ ලක්ෂ්‍ය පසු කරන සෑම තරල අංශුවක් VB වලින් යනවා මේ ලක්ෂ්‍ය පසු කරන සෑම තරල අංශුවක්ම VC වලින් යනවා ඒක තමයි අනාකූල ප්‍රවාහය විතරම අනාකූල ප්‍රවාහ අනාකූල රේඛාව වැඩි අඳින්නේ නැහැ මොකද විయోగ තරල ගති විද්‍යාව ගොඩක්ම කතා කරනවා
හරි අනා කුලර ඒක අපි අඳිනවා අර ප්ලේන් වල තටු වල ඒවා අඳිනවා අඳිනවනේ නිකන් මේක දැන් ටයිඩියා එකක් තියාගන්න මොකක්ද කියේ මොකද මේ අනා කුල ප්‍රවා බස අත්‍යක තමයි අනා කුල එක වගේම ඒක ප්‍රතිවිරුද්ධය මොකක්ද අපකුල අදා කුල ප්‍රවාහයක් කියන්නේ අර කනාකූල මේක හරි ආකූල ප්‍රවාහයක් කියලා කියන්නේ අනාකූල කියන්නේ මොකක්ද අනාකූල කියන්නේ කිසියම් අනාකූල තරලයක් වෙන්න මොන්නේ නැයිද අනාකූල කියලා අපි කියන්නේ මොකක්ද අනාකූල කියලා කියන්නේ අපි මොකක් හරි තරලයක කිසියම් ලක්ෂයක් පසු ගන්න සෑම තරලාංශයකම වෙන සමාන අපි කියන අනාකූල කියන්නේ අනාකූල තරලයක එහෙම කියලා කියන්න බෑ අනාකූල තරලයක් කියලා කියන්නේ මේකෙන් මෙහෙම කියරනේ අනාකූල තරලයක් කියලා හරි එතකොට ආකූල තරලයක් කියලා කියන්නේ ළමයි මොකද මේකේ විරුද්ධය එතකොට සෑම මොක්කට ලක්ෂයක් පසු කරන සෑම තරල අංශකම වේග අසමාන නම් කියන එකට මොකද යාකූලයි කියන්නේ මෙහෙම කියන්නත් පුළුවන් නැත්නම් අපිට කියන්න පුළුවන් කොහොමද නැත්නම් අපිට කියන්න පුළුවන් හරි එතකොට මේ ආකූල ස්වභාවය කියන එක ළමයි එක පාට තියෙන එකක් නෙමෙයි මුලින්ම අනාකූල ස්වභාවය තියෙනවා තර. අනාකූල ස්වභාවය තිබිලා එයාගේ ප්‍රවේග ඉවෙන්න වැඩි වෙනවා. තරලයේ ටික ටික කැළඹෙන්න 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 මෙයා මොකද වෙන්නේ? අනාකූල තත්ත්වයේ සිට ආකූල තත්ත්වයට පත් වෙනවා. හරි. ආකූල තත්ත්වයේ අනාකූල තත්ත්වයේ සිට ආකූල තත්ත්වයට පත් වෙනවා. එතකොට ඒ වෙලාවේදී මේ කිසියම් ලක්ෂයක් පසු කරන වේග සමාන වෙන්නේ නැහැ. එහෙම එකක් නැහැ. එතකොට ඒගොල්ලෝ එක එක දිශාවලට විවිධ ප්‍රවේගවලින් තමන්ට හරිද? ඉතින් අපි ඒ වගේ එකට කියනවා මොකද්ද? ආකූල ප්‍රවාහය. එතකොට අනාකූලවලින් ආකූලවලට එන්නේ. දැන් මේ අනාකූල තත්ත්වෙත් තමයි පාට තියෙන එකක් නේ මේක. තියෙන එකක්. ඒක තියෙන හිතන්නකෝ. මෙතන වේගය හිතන්නකෝ මං 10 ms න එකයි. ඔන්න මං හිතුවත් මේ තරල වේගය වැඩි කරොත් ආයේ මෙතන මොකද්ද? මෙතන ප්‍රවේගය 20 ms න එක වෙන්න පුළුවන්. වෙලා එක ටික වෙලාවක් තියෙනවා. හරිද? ඒත් ඒක ආකූල. කිසි ප්‍රශ්න අනාකූල අනාකූල ප්‍රශ්නයක්. හැබැයි මම මේක ටික ටික වැඩි කරනවා තරලේ ප්‍රවේග. දැනගම මෙහෙන් මම ටැප් එකකට ගහලා දිනනවා මේ ටැප් එක. ඒතර මොකද? තරලේ එන්න එන්න තරල ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට තරලේ වේගය වැඩි වෙනවා. ඔව්. බල ටැප් එකෙන් ඕක හොඳට බලන්න පුළුවන්. සාමාන්‍යයෙන් හොඳ ටැප් තියෙන ළමයි මම හොටෙල්ස් වල එහෙම හොඳ ටැප්. ඒක සාමාන්‍යයෙන් චූට්ටක් කරේ එහෙම මොකද? ඒක ලස්සනට ඔය තරලේ ගලාගෙන යනවා නේද? ගානට වැටෙනවා. ෆස්ට් ටීටි වැඩි කරගෙන යන මොකද? වැඩි ගන්න වැඩි ගන්න පේන ඇවිල්ලා ආකුල වෙලා නිකන් ගෝස් ගාලා පිටින් පටන් අන්න අනාකූල தත්ත්ව සිට ආකූල தත්ත්වෙට පත් ඒ වගේ අවස්ථාවක් කරට තරලේ ප්‍රවේගය වැඩි වෙන්න පිටින් මොකද මේක තරලේ ආකූල වෙන ඒක ආකූල වුණාම මෙහෙම එකක් නැහැ යා හිදිච්ච හිදිච්ච වැටි වලට තරලාංශු ගමන් හැදෙලද රෝග තමයි ආකූල තරල ප්‍රවාහයක් කියලා අපි ගැලපුව කොට මේක ගණන් කතා කරන්න අවශ්‍ය නැහැ මේවා කතා කරන දේවල් නේ අහසක් තියාගන්න අදහසක් තියාගන්න මේක ඇඳ නැත්තම් අග්ගලෝක නියන් ඇඳ ගන්න රාකුල අනාකුල අන්දරේ ඉවර ඉතින් අපි කතා කරන්න තියෙන ඊළඟට කතා කරන්න තියෙනවා මොකද මේ දැන් අනාකූල තර අපි දැන් කතා කරන්නේ අනාකූල තර අනාකූල තරලයක් හරි අනාකූල තරලයක් අනාකූල තරලයක මේ තරල ස්තරවල ප්‍රවේග සම්ප්‍රේෂණය වෙන්නේ කොහොමද අනාකූල තරලයක තරල ස්තරවල ප්‍රවේග සම්ප්‍රේෂණය වෙන්නේ කොහොමද මේ කතා කරන්න ගොඩක් කතා කරලි මේ දානසික මාතෘකාවක් මාතෘකාවක් ගන්න අනාකූල තරලයක තරල ස්තර අතර ප්‍රවේග සම්ප්‍රේෂණය වන ආකාරය කොහොමද ප්‍රවේග සම්ප්‍රේෂණය වෙන්නේ දැන් මෙන්න මෙහෙමයි ප්‍රවේග සම්ප්‍රේෂණය තමයි තරල ස්තර ස්තර අතර
ප්‍රවේග සම්ප්‍රේෂණය වෙන්න ප්‍රධානතම හේතුව තමයි ප්‍රශ්න වල උස්රාවි ඝර්ෂණ බල නිසා තමයි තරල තරලයේ මොකද වෙන්නේ තරල ස්තර අතර ප්‍රවේග සම්ප්‍රේෂණය වෙන්නේ දැන් ලකුණ තාල යන්න අනාකූල තරලයක තරල ස්තර අතර අනාකූල තරලයක තරල ස්තර අතර ප්‍රවේග සම්ප්‍රේෂණය වීමට ප්‍රවේග සම්ප්‍රේෂණය වීම හරි ප්‍රවේග සම්ප්‍රේෂණය වීමට ප්‍රධාන වශයෙන්ම බලපානුයේ ප්‍රධාන වශයෙන්ම බලපානුයේ තරල ස්තර අතර පවතින දුස්රාවි ඝර්ෂණ බලය. තරල ස්තර අතර පවතින දුස්රාවි ඝර්ෂණ බලය. තරල ස්තර අතර තියෙන දුස්රාවි ඝර්ෂණ බලය තමයි ප්‍රධාන වශයෙන්ම මේකට හරි බලපාන්නේ. එතකොට මන් දැන් හැම ස්තර ටිකක් හදි. මොනද ප්ලිම් මන් හදිනවා මේකේ මොන කොහොම තියෙනවා? දැන් ඔක ගණකමක් තියෙනවා කියලා. රයෙන්ද හරි මේ තිනු ඩම ස්තරේ එක මහත ඔන්නව මම ඉන්නම්කො 3D වෙන්ද ඔන්න තරල පළවෙනි තරල ස්තරේ උඩම තියෙන තරල ස්තරේ ඊට පස්සේ ඊට පල්ලෙහෙන් තියෙන තරල ස්තරේ පොඩි ગેප් එකක් තියලා දිනවා නැත්තම් මට අර බල ටික එහෙම දගන්න බෑනේ ඒක නිසා නතු මෙහෙම අර මෙහෙම තරල ස්තර නිකන් රහත් වෙලාගේ ඔහොම එහෙම නෑ හොඳ නිකන් පාවි පාවි තියෙන්නේ නැහැ තරල ස්තරේ ඉනේ මම දන්නේ නැහැ තියනවා කියලා. මේ මේවා ඇති. මේක එහෙම ඔන්න ඊළඟ තරල ස්තරේ. තව තරල ස්තරයක් හඳින්නම්. ඔන්න ඊළඟ තරල ස්තරේ පල්ලෙහෙන් තියෙනවා. දැන් මේවා ළමයි මේ වෙන මීටර ගණන් පළල නම් තියෙන්න පුළුවන්. මීටර ගණන් ඝනකමක් තියෙන ඒවා නෙමෙයි අය. මේ ඊටමත් සියුම් තරල ස්තර. හරි. මට මේ ඇඳ ගන්න පහසුර තමයි මෙහෙම මට බල ටික මාක් කර ගන්නත් හැබැයි ඒක නිසා එතකොට මෙයාගේ දැන් මොකක් හරි මම සලකනවා ඒ ශේෂ්ඨ වර්ගඵල ශේෂ්ඨ වර්ගඵලයේ ඒ හරි ශේෂ්ඨ වර්ගඵලයේ ඒ දැන් මොකද කරන්නේ මම මුලින්ම දැන් මේක නිකන් ඔහොම තියෙන චලනය වෙන්නේ නැහැ මොකක් හරි බාහිරින් බලයක් දෙන්න ඕනේ හරිද හිතන්නකො මෙහෙම පැතලි හරි පැතලි කාණුවක් හොඳයි තිරස් කිසි ආනතියක් නැහැ තිරස් කාණුවක් තියෙන ඔය කාණුවේ මං ජලය ටිකක් දාලා තියෙනවා ඔය කාණුව ජලයයිද තිරස් හොඳ තිරස් යන්නේ නැහැ ඒක යන්න මොකක් හරි ඇන්ගල් එකක් නැත්තම් කොයින් කවුරු හරි මේ පැත්තට අල්ලු ගන්න මොකක් හරි එකක් ඕනේ නේ බාහිර බලයක් ඕනේ සම මේක උඩම එකට උඩම තරල ස්තරයට මම දෙනවා බලයක් F1 තයි F කියලා බලයක් මන් දෙනවා. උඩම තරල ස්තරට F කියලා බලයක්. එතින් බලයක් දුන්නාම මේ බලයක් දුන්නාම ඉතින් මොකද? මෙයා අක්කරි V1 ප්‍රවේගෙන් ගමන් කරනවා. එතකොට යා කොහොම බලයක් දීලා බම් මෙහෙම තල්ලු කරනවා. මෙහෙම තල්ලු කරනකොට මෙයා මගින් මේ තරල ස්තරය කොහෙට තල්ලු කරන්නේ? හරි මේ තරල ස්තරය මගින් මේ තරල ස්තරයේ මත මොකද වෙන්නේ බලයක් ඇති වෙනවා කොයි පැත්තටද ඉස්සර මොකක් නිසාද මේ ඝර්ෂණ බලය නිසා මේ තරල ස්තර ස්තර අතර මොකක්ද ඝර්ෂණ බලය නිසා අපි දැන් අර මොම් පොළොව පිටිපස්සට තල්ලු කරනකොට අපි දැන් අතින් මොම් පොළොව පිටිපස්සට තල්ලු කරනවා ඒතර කකුල මගින් පොළොව මත ඔය පැත්ත පිටිපස්සට බලයක් හරි ඒ වගේම මෙතනත් මොකද වෙන්නේ මම මේක මේ පැත්තට තල්ලු කරනකොට මේ තරල ස්තරයේ මගින් මේ තරල ස්තරයේ මත ඉදිරියට බලයක් ඇති. එතකොට ඊ වගේම මොකද වෙන්නේ? මේ තරල ස්තරය මගිනුත් මේ තරල ස්තරය මත මේ පැත්තට කඩසන බලයත් ඒ දෙක සමානයි. ඒ බල දෙක සමානයි. හරි කොහොම තමයි වෙන්නේ ඔක. ඒතර තරල ස්තර අතර මොකද වෙන්නේ? කඩසන බල නිසාද මෙහෙම බලය ඇති. දැන් ඕක නිසා මොකද වෙන්නේ? ඕක නිසා මෙයත් මේ තරල ස්තරේ කිසියම් මොක් කරි V2 ප්‍රවේග ඉස්සරහට ගමන් ඉස්සරහට ගමන. ඒක
මේ උඩ ස්තරයේ යන ප්‍රවේගයට වඩා අඩුයි. ඇයි? මොකද මේ තරල ස්තරයේ මත තිබෙන බලයට වඩා අඩු බලයක් තමයි මේ තරල ස්තරයේ මත බලය ටික ටික අඩු වෙනවා. හරි. ඒ විදිහට මේ දෙවෙනි තරල ස්තරය තමයි. ඉතින් දෙවෙනි තරල ස්තරයේ මත මේ පැත්තට බලයක් තිබීම නිසා මොකද වෙන්නේ? මේ තරල ස්තරය නිකන් අපිට තල් වෙනවා නේද? ඒ වෙනකොට මෙයා මත මේ පැත්තට ඝර්ෂණ බලයක් අට ගන්න F2. ඒ වගේම නිව්ටන්ගේ තුන්වන නියමයට අනුව මෙයා මත බලයක් කරන අනිමත් මෙයා මත බලයක් දෙන්නේ. එනිසා මේ ප්‍රතිවිරුද්ධ දිශාවට මේ පැත්තට ඝර්ෂණ බලයක්. ඒ බලය නිසා මෙයා මොකද වෙන්නේ? මෙයා මේ පැත්තට මොකක් හරි V3 ප්‍රවේගයක්. ඒතර ඔන්න ඕක ඔන්න ඔහොම හරි ඔන්න ওই විදිහට තමයි මේ තරල ස්තර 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 අතර ප්‍රවේග සම්ප්‍රේෂණය වෙන්නේ. ප්‍රවේග සම්ප්‍රේෂණය වෙන්නේ. ප්‍රවේග සම්ප්‍රේෂණය කියන්නේ මොකක්ද? ප්‍රවේග ගමන් කරන ප්‍රවේගයේ සම්ප්‍රේෂණය වෙනවා කියන එක නේ. ඉන්නේ කඩ යනවා. ඒතර මෙතන වෙන්නේත් ඒක. ඒතර ඒකට ප්‍රධාන වශයෙන් හේතුනේ කවුද? මම අර කලින් කිව්වා වගේ ඝර්ෂණ බල. දුෂ්ටාවී ඝර්ෂණ. ඉතින් දුෂ්ටාවී ඝර්ෂණ. ඉතින් දුෂ්ටාවී ඝර්ෂණ. තේරුණාද ඒක? හරි. දුෂ්ටාවී ඝර්ෂණ බල. අක්කල මේක ඇඳගෙන මුද. අපි එතන ලිව්වා නේද? මම දෙරේ මම ලිව්වා. වාක්‍ය මම ලිව්වනේ. අක්කල මේක ඇඳගෙන. ප්‍රවේගයක් ඔන්න හොතයි මේක ප්‍රවේග සම්ප්‍රේෂණය වෙන්නේ අගලදා වෙන්නේ මේක හරි ප්‍රවේග සම්ප්‍රේෂණය වෙන්නේ ගලවල නේද? ප්‍රවේගයෙන් එන්න මොකද එන්නේ පල්ලයට යන්නේ ප්‍රවේග අඩු වෙනවා. V1ට වඩා V2 අඩු. V2ට වඩා V3 අඩු. මොකද තමයි. ඊට පස්සේ ළඩ පොඩි අන්තිම ළමයි දැන් හිතන්නකෝ මෙහෙම මම නිකන් අදිනවා මේ කාණුවක තියෙන ත්‍රිකෝණාස්ත්‍රාකාර කාණුවක් තියෙනවා. ඒ ත්‍රිකෝණාස්ත්‍රා කාණුවේ ජලය පුරවලා තියෙනවා. ඒ ජලය ගලාගෙන යනවා. අනාකූලව ගලාගෙන යනවා. මට දැන් ඕනේ ඔය ත්‍රිකෝණාස්ත්‍රාකාර මොකද කාණුවේ ගමන් කරන තරලේ ඒ ස්තර ස්තරවල ප්‍රවේග කොහොමද සම්ප්‍රේෂණය වෙන්නේ? ප්‍රවේගවල විශාලත්වය කොහොමද සම්ප්‍රේෂණය වෙන්නේ? ප්‍රවේගවල විශාලත්වය වෙනස් වෙන්නේ කොහොමද? එහෙමද අඳ ගන්න ඕනේ. මේකෙම මම මෙම ගැඹුරත් එක්ක මම අඳිනවා ප්‍රවේග කොහොමද වෙනස් වෙන්නේ කියලා. හරි. මුලින්ම ත්‍රිකෝණාස්ත්‍රයක ඇඳලා බලමු. ඊට පස්සේ ඔය බඩවල ගමන් කරන ඒ වගේම කොහොමද ප්‍රවේග වෙනස් වෙන්නේ පොඩ්ඩක් බලමු. හරි. යන්න මෙම් චුටි මාතෘකාවක්. මෙම් චුටි මාතෘකාවක්. ත්‍රිකෝණාස්ත්‍රාකාර ත්‍රිකෝණාස්ත්‍රාකාර ද්‍රව ස්තරයක් ස්තරයක් අනාකූලව චලනය වන විට අනාකූලව චලනය වන විට එම තරල ස්තරවල ප්‍රවේග වෙනස් වන අයුරු ප්‍රවේග වෙනස් වන අයුරු ප්‍රවේග වෙනස් වන අයුරු මම මකන්න ඉතර වෙන්නේ මෙහෙමයි හොඳේ වෙන්නේ කොහමද මම මේ ගැඹුරත් එක්ක මේ පැත්තට ප්‍රවේගය හොඳේ අන්තින්නේ මම ගැඹුරත් එක්ක මොකද වෙන්නේ දැන් උඩම ස්තරේ නම්
වැඩි ප්‍රවේගින් ගමන් කරනවා මක් හරි වීමා. පල්ලෙහාට එන්න එන්න මොකද වෙන්නේ? පල්ලෙහාට එන්න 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 ප්‍රවේග කොහොම එන්න එන්න අඩු වෙනවා. මේක අඳින ළමයි ක්‍රමයක් තියෙනවා පොඩි. අපි හිතුවොත් මේකේ හිතුවොත් මේ සාමාන්‍ය මේකේ ප්‍රවේග පල්ලෙහාට අඩු වෙන්නේ ගැඹුරත් එක්ක. ඉතින් ගැඹුර මොකද? D කියන ගැඹුර. හරි. ගැඹුරත් එක්ක ප්‍රවේග එන්නේ මොකද වෙන්නේ? අඩු වෙනවා ඒකක්. ඒකාකාර අඩු වෙන නිසා අපිට මෙහෙම පොඩ්ඩක් වම ගහ ගන්නවා. හරි. ඊපස්සේ ඒකේ මම අඳිනවා ඊටු. ඒක ලේසි. මේ වගේ නිකන් ත්‍රිකෝණයක් වගේ වෙන්න තමයි. ඒතර මේ තර මේ ප්‍රවේග අතර පරතර සමානයි. හරි. මේ අතර සමාන වෙන්න ඇති. ඔය විදිහටම අඩු වෙනවා. අඩු වෙලා අඩු වෙලා අඩු වෙලා අඩු වෙලා පල්ලෙහාම ස්තරයේ මොකද වෙන්නේ? පල්ලෙහාම ස්තරයේ ප්‍රවේග ගමන් කිරීමක් වෙන්නේ. අර මෙතන V2 V3 V4 V5 6 ඔහොම ඔහොම එන්නේ නැහැ. ඒත් අතර ඔහොම තමයි මේ ගැඹුරත් එක්ක ප්‍රවේග වෙනස් වෙනවා. ප්‍රවේග විශාලත්වය නිකන් මේ පැත්තට මතක්. එදින V අක්ෂය. දැන් ප්‍රවේග. ප්‍රවේග පැත්ත තමයි මේ පැත්ත. හරි. මෙතන ගැඹුර. පටක් ගඩලා ගන්නකෝ. ඒ විදිහට තමයි ප්‍රවේග විචලනය වෙන්නේ. දැන් මේවලමයි සාමාන්‍යයෙන් අහන විභාගෙට. දැන් සාමාන්‍යයෙන් දැන් කලින් අවුරුදු වලේම අහලා තිබ්බා. කොහොමද මේ වගේ ඍජු කෝණ ආශ්‍රාකාර තුල ස්තරයක ප්‍රවේග විචලනය වෙන්නේ කියලා අහලා. හරි. ඍජු කෝණ ආශ්‍රාකාරයක කොහොමද ප්‍රවේග සම්ප්‍රේෂණය වෙන්නේ? අගලෝ ගැඳක ඉතින් මේ විදිහට පොඩි කප්ටි වැඩක් මේකෙදි. හරි අපි ලස්සන දකින්නේ මේක. ගන්න මේ ඉරේ ඕනම් මකලා දාන්න ප්‍රශ්නේ. තිබ්බත් කොහොමද නැද්ද? හරි. එළමයි ඔයගොල්ලෝ මේ දවස්වල මාර කලින් කිව්වා වගේ පේපර්ස් කරන්න පටන් ගන්න තියෙනවා. දැන් කලින් සතියේම ළමයි පේපර්ස් කරන් ආවද? ඇත්තටම හොඳයි. ආරම්භයක් ගත්තෙ. ලකුණු ගැන එච්චර ප්‍රශ්නයක් කරගන්න එපා. ලකුණු දමන්න කීයාවත් හැම සතියෙම පේපරේ කරා. හරි. ඊපස්සේ ඕගලන් ටික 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 වර්ධනය වෙනවා තේරිය. හරි. ඒ නිසා හැම සතියෙම පේපරේ කරන්න කරලා විතරක්ම පේපරේ චෙක් කරගන්න. චෙක් කරලා විතරක්ම අදී ලකුණු දාලා ඒ ටික ඔක්කොම හදලා ඊට පස්සේ අර වැරදිච්ච ඒවා ටික හොයාගන්න. ෆස්ට් ඡාය ළමයට මේක හොඳ චාන්ස් එකක්. මොකද ෆස්ට් ඡාය කරනවා කියලා කියන්නේ එකපාරක් ඉගෙනගෙන නැති. එකපාරක් ඉගෙනගෙන. ඒතර එකපාරක් ඉගෙනගෙන ළමයට නෝට්ස් ටික තියෙනවා කොහොම හරි ක්ලාස් ගියේකෙක් නම් උගා නෝට් ටික තියෙනවා දැන් නෝට් ටික හොයාගන්න හරි පුළුවන් හරි එතකොට අර වැරදි ඒවා ටික නෝට් වලින් හොයලා කොහොමද ඉගෙන ගන්න හදන්නේ ශක්තියම ඔක්කාර ගන්නක් වැඩිනවා ක්ෂමතාවයෙන් පොඩ්ඩක් වැඩිනවා චුට්ටක් ඒ ක්ෂමතාව කුස බලලා ආයි නැවත ඒ ගන්න හදනවා හරි බලන් හදනවා කිය බලන් හදන්න කියනවනේ මම කියන්නේ තියරි එක හොඳට ඔලුවට දාගෙන ගන්න නැවත බලන්න ගන්න නැවත හදන්න අර self studies කියන එක සව අධ්‍යයනය කියන්නේ කොහොනේ? Taman taniyen ga adhyanaya karanne. හරිද? අධ්‍යයනය කරලා ඒ වැඩේ කරගන්න. දුර ප්‍රශ්නයක් වෙන්නේ. ටික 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 යද්දි ඔගොල්ලන්ව නිකන්ම වර්ධනය වෙනවා. හරි. ඒ නිසා අනිවාර්යෙන් ඒක කරන්න. නැත්නම් අපරාධනේ. අපරාධනේ. ඒක නිසා මේ කරන්න කරලා කොහොමද මේ පාර ගොඩ දාගන්නේ? හරි. ඒක නිසා මේ අනිගොල්ලමයි ඔයගොල්ලන්ට තියෙන වෙලාවත් ගොඩක් අඩුයි. හොඳයි. ඒවා මේ මන්ටම කියන්නේ කරන්න. අදම පටන් ගන්න. පිට පටන් ගත්තොත් ප්‍රමාද වෙයි. හරි කරලා නැත්තම් මම කියන්නේ කරලා නැත්තම් අදම මේ මොහොතෙන් පටන් ගන්න. මොකද කියන්නේ ටික බලන්න. ටික බලන්න. මේ පටන් ගන්න ඉක්මනට. මොකද ඔක්තෝබර් 17 එක්සෑම් එක තියෙනවා කියනවා. ඒතර එහෙම ගත්තොත් සාමාන්‍ය වශයෙන් ඕගලන්ට කියන මාස 5ක් විතර. 5ක් විතර තියෙනවා. අර මාස භාගවන් අයින් කරලා මාස 5ක් වගේ තමයි ටෝටලි තියෙන්නේ ඕගලන්ට. 5ක් නැත්නම් 5ක් තමයි. ඒතකොට මාස පහෙන් අපි මේක කරන්න ඕනේ සිලබස් එකත් ඉවර කරන්න පේපර්ස් කරන්න තුන ඔක්කොම කරන්න. ඒක නිසා අවසාන මොහොතේ අන්තිම මොහොත කරනවා කියන එක බොරු වෙන. එහෙම කරන්න බෑ. ඇත්තටම බෑ එහෙම කරන්න. එහෙම කරන 아무 තොරක් වෙන්න ඕනේ. එහෙම එහෙම පොරවල් නැහැනේ. හරි. ඒක නිසා දැන් ඉඳලම කරලා මාස පහ ඇති. හරි. මං කියන්නේ වැඩි කියලා. වැඩි නෑ. මදි මිස වැඩි නෑ. මාස පහ මදි. හැබැයි මාස පහ ඇති. ගොඩ දාගන්න. අදර උනන්දුවෙන් කරොත් මාස පහ කරාම කොට දා ගන්න පුළුවන්. අපි දෙල ගන්න කාලේ මාස 8ක් වගේ හොඳට පෑන් කරලා තමයි වැඩි ටික් කරේ.
ඔයාලා මාස රක් නැහැ. ඔයාලා මාස භාග ඇති. හරි? මාස භාග ඇති. ඒ නිසා මාස නම් කොහොමද කොට දාගන්න. මොකද? කොට දාගත්ත ඕගොල්ලන්ට. ඒ නිසා. අරතුර ගැඹුරත් එක්ක වෙනස් වෙන විදිය. මේ පොනාසනාක. මම දැන් ගන්නවා මොකක් හරි බටේක. හරිද? බටේක. ධනුෂ ධනු මාත්‍රකාව. කියන්න. වෘත්තාකාර හරස්කඩක් සහිත. වෘත්තාකාර හරස්කඩක් සහිත. වෘත්තාකාර හරස්කඩක් සහිත. නලයක් තුලින් නලයක් තුලින් ද්‍රවය ගලන විට අනාකූල තරලයක් ගලන විට අනාකූල ද්‍රවයක් ගලන විට අනාකූල ද්‍රවයක් ගලන විට ප්‍රවේග පිහිටන අයුරු ප්‍රවේග පිහිටන අයුරු හරි ප්‍රවේග පිහිටන අයුරු දලමයි මෙහෙමයි අපි ගත්තොත් මෙහෙම නැත්තක් මම නලයක් ගන්නවා කොහොමද තියෙන්නේ හරි එතකොට පෙත්තකට ගන්න එතකොට මේකේ මෙහෙම දැන් ඕකේ ළමයි අපි ගත්තොත් එහෙම මෙයාගේ මේ සාමාන්‍ය මෙහෙම පුචුට්ටක් හිතන්නකො මේකේ ඇත්තරම මේ තරල ස්තර ගමන් කරන්නේ නිකන් කුහර සිලින්ඩර විදියට. ඒ කියන්නේ ඔන්න ඉතින් කුහර සිලින්ඩර සෙට් එකක් කොහොමද? කුහර සිලින්ඩර සෙට් එකක් මේ විදියට. කුහර සිලින්ඩර සෙට් එකක්. ඕන් ওই විදියට බස්සලා දිය. ඔතනම. හරිද? කුහර සිලින්ඩර සෙට් එක. ඒ කුහර සිලින්ඩර තමයි මොකද්ද? එක් තරල ස්තරයක්. ඔම් කුහර සිලින්ඩර සෙට් එකක් කොහොම බස්සලා දිය. ඒ කුහර සිලින්ඩරයක් තමයි එක තරල ස්තරයක්. මේ කුහර සිලින්ඩරය කියන්නේ තව තරල ස්තර. අන්න. ඒතරේ තරල ස්තර තියෙන්නේ නේද? කුහර සිලින්ඩර සෙට් එක ඇතුළට බස්සලා. හරිද? එතකොට අපි නිකන් ගත්තොත් නිකන් මෙයාගේ මේ පැත්තෙන් බැලුවොත් නිකන් මෙහෙම මෙහෙම ටිකක් තමයි මේ. ඔන්නෝම තමයි තරල ස්තර තියෙන්නේ. තේරුණාද? තරල ස්තර දින ඔන්නෝම කි. තේරුණාද? ඒතර මේ තරල ස්තර එක එක වේග වලින් v1 වලින් මෙයා v2 වලින් මෙයා v3 වලින් ඔමම ගමන. හරි. ඒතර මේකේ මේ මැද්දෙම ඉන්න චූටි තරල ස්තරේ අන්න එයා තමයි වැඩි ප්‍රවේගින් ගමන. වැඩි ප්‍රවේග. හරි. අර දෙපැත්තට යනකොට ප්‍රවේග මොකද වෙන්නේ? ටික ටික අඩු වෙනවා. හරි. ඒතර අඩු වෙලා එනිකන් ගමන් කරන එක මේ විදිහට. මෙහෙම. මෙන්න මේ වගේ. හරි. ඕම් ওই විදිහට. තමයි යාගේ ප්‍රවේග වෙනස් වෙන්නේ. හරි. මෙහෙම. මෙතන මැද්දේ තරල ස්තරයේ බහ වේගින් ගමන් කරනවා. වටේ තරල ස්තර හිමින් ගමන් කරනවා. ওই විදිහේ. ඒතකොට මේකේ අර නලයේ පිටියට ආසන්නතම තරල ස්තරේ ප්‍රවේගය අපේ ආසන ශිඛාන්ති බිඳුවයි කියලා. හරි. ඔව්. ඒතකොට මේ පැත්තට ප්‍රවේග, මෙතන ප්‍රවේගය, මෙතන මේ අරයත් එක්කනේ. මෙතන කේන්ද්‍රයනේ. අරයත් එක්ක කොහොමද වෙනස් වෙන්නේ කියන්නේ. හරි. අරයේ දෙපැත්තට කොහොමද වෙනස් වෙන්නේ කියන්නේ. ඒතර මේ විදිහට. ඒතර වැඩිම ප්‍රවේගයක් තියෙන කොහෙද? මැද්දේ තියෙන තරල ස්තර. හරි. ඒතර මම නිකන් මේ පැත්තේ හරස්කඩ පෙනුම ඇන්දොත් එහෙම. හරිද? හරස්කඩ පෙනුම ඇන්දොත් එහෙම හරස්කඩ මම බැලුවොත් නිකන් මේ පැත්තේ මම නිකන් පේන්නේ මෙහෙම. ඔන්නෝම තරල සෙට් එකක් ඔන්නෝම එනවා. හරස්කඩ පෙනුම. හරස්කඩ පෙනුම හරස්කඩෙන් බැලුවාම නිකන් හරස්කඩ පෙනුම තරල ස්තර සෙට් එක ඔය වගේ. කාර් මං මේ ඇඳ වගේ කුහර සිලින්ඩර සෙට් එකක් වගේ තමයි එන්නේ. හරි. අගල ඇඳ ගන්න කෝක. මේක ඕන පැත්තකින් නිකන් චූටි ඇඳ ගන්න. මේක තමයි ඒ ප්‍රවේග වෙනස් වෙන විදිහ. හොඳ. මනද ගන්න වේගින්. දැන් ප්‍රධානම කරුණු සෙට් එකක්. හරි.
तो तुम्हें तो कि पेनुम तीन ने എന്താ സമീകരണ വളട്ട് മേക്ക് അണ്ട തിയണം സൈ ഞാൻ തിന പ്രധാന വശം സമീകരണ തുണ ഹരിത ഇക്ക നമ്മൾ വെക്കണ ന്യൂട്ടൺ സമീകരണം ആയിതുമ സ്റ്റോക്ക് സമീകരണം പോയിസൺ സമീകരണം അതാലേ പോയിസൺ സമീകരണം ഹരി അണിത അതാലേതി പോയിസൺ കിവണ്ടി അപ്രസിദ്ധ ഹരി ഒതമൈതി ഇതുര മേക്ക ഹരിനി മകണ്ണ Mewah sama lama andi nih, nanti mewah mewah sama ada handa puluhan prasno, nanti ini sih, modal orang udah ada gini, tiaga. Mangkar. Ini pas sih, dana cuti matuk ke awak, sparsiya pidane ya, waktu sparsiya pidane, sparsiya പീഡനയ അതെ പൊടി വാ വാ പൊടി ഇതെന്നാ ഇന്നൊരു മച്ചടി സ്പർശിയ പീഡനയ അതെ ഇതില ഇവരേനി പിന്നെ ഞാൻ കണ്ണ ഇതില നെത്താ അതെ സ്പർശിയ പീഡനയ മെഹമ ദല്ലമ ധർമ്മം കഥാ കരാണിയത് തരള സ്തരക തരള സ്തര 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 വിദ്യ തിയിൻ മതകദ നമ്മ കിയുവാ ഏകേ മമ്മ ബുദ്ധ സ്തരയ ഹോ മത്തരക Udah istare homo tieno wa, hari e udah istare manggana mokari e warga pale ya, hari e warga pale mata e warga pale sparse wani lama ya pide ni pale, na tu mihin tada kara ne ni kira ngai, tada kara ne ni pale, tada kara ada, ni drabe ya ne, ampuri ma talu aten, terma kate ni sparse ya. Sparsiya hom palayak dena sparsiya peedanaya kiyala kiyanne mokari tarala pushtayak mata tarala pushtayaka ekaka vargapalayak mata hari ekaka vargapalayak mata sparsiyawa yedena balaya ekaka vargapalayak mata sparsiyawa yedena balaya tamai api kiyanne mokak kiyalada sparsiya peedanaya kiyala ethara liyanna pa sparsiya peedanaya sparshi sparshi hari sparsiya pidane samanai mokadda sparshavana balaya sparshavana balaya bedenawa prushte varga pala prushte varga pala gra sparsiya pidane samanai f bedima a kiyala apita ganna hari sparsiya pidane therunada sparsiya pidane kiyanne mokadda Tarles tareka, eka ka warga pale yak mata, sparsi yewe, yedena pale yewe, yedena mokle gen, sparsi yewe yedena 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 Tarlas tare, eka ka warga pala yak mata, sparsiya ba yedena, eka ka warga pala yak mata, sparsiya ba yedena, hari, eka ka warga pala yak mata, sparsiya ba yedena, pala ya, sparsiya pidne lesa handin, sparsiya pidne lesa handin, hari, sparsiya pidne lesa handin, kalau mikat taga, pegi. Hari, kalau kita agak, tapi kak hari sparsi ya pikiran. Begini, mau deh? Begini, begini, garang garang ya. Pendengar, mereka lazy part mak, mereka ada praktek setahu bagi apa? Lazy part mak, mereka ramah urpa ada mana? Yantra vidyaye bala samatulithave samanayi me owa daganna puluwan na me meke echcha loku me amaru padawanne echcha ne kohomath amaru padama nemei me mara lesi padama nisa hondata
හොඳටම මේක කරගන්න. හරි. හරි. නෙමෙයි. ඊට පස්සේ දාන්න මාතෘකාව විලක මාතෘකාව මොන ස්පර්ශීය පීඩනය දැන් එන අලුත් තව වචනයක් ඒ තමයි ප්‍රවේග අනුක්‍රම ප්‍රවේග අනුක්‍රම ප්‍රවේග අනුක්‍රමණය හරි ප්‍රවේග අනුක්‍රම මොකද්ද ප්‍රවේග අනුක්‍රමණය කියලා කිව්වේ ප්‍රවේග අනුක්‍රමණය කියන්නේ ළමයි දැන් මොකද මේ තරල ස්තර එක එක වේගවලින් ඒ කියන්නේ පල්ලයට යන්න යන මොකද වෙන්නේ වේගය අඩු වෙනවනේ කොර පළයට යන යන ප්‍රවේග ස්තර මේ මේ තරල ස්තර වල වේග එන්නේ අඩු වෙනවා. එහෙම අඩු වෙනකොට මම ගන්නවා ඒක ලම්බකව කිසියම් දුරක්. ලම්බකව ඒකට දුරක්. හරිද? අර අපි ඇඳුත් නිකන් මෙහෙම ප්‍රවේග මොකද වෙන්නේ? දැන් මේ ගැඹුරත් එක්ක ගැඹුරු කියන්නේ ලම්බකවනේ ගැඹුරු වයින්. ප්‍රවේග එන්නේ නොම අඩු වෙනවා. කොහොම අඩු වෙනවද? නේ? ඒකේ ඒකක ගැඹුරක හරි ඒක ගැඹුරක සිදුවන ප්‍රවේග වෙනස හරි ඒක ගැඹුරක සිදුවන ප්‍රවේග වෙනස v1 v2 අන්න එකට යන්නේ ඒකට අපි කියන මොකක්ද ප්‍රවේග අනුක්‍රමණය කියන්නේ ඒ කියන්නේ මොක් හරි මෙහෙම අනාකූලව ගලා යන තරල ස්තරයක ඒකක ගැඹුරක ඒකක ගැඹුරක සිදුවන ප්‍රවේග වෙනස් වීම හරි ඒක ගැඹුරක සිදුවන ප්‍රවේග වෙනස් වීම අපි කියන මොකක් කියලාද ප්‍රවේග අනුක්‍රමණය කියන එක අපිට ප්‍රවේග අනුක්‍රමණය හොයන්න පුළුවන් මෙහෙම මොකද මොක් හරි ගැඹුරක තියෙන අපි හිතුවොත් L ගැඹුරක් තියෙනවා කිව්වොත් හරි L ගැඹුරක අපි හිතුවොත් L ගැඹුරක සිදුවන ප්‍රවේග වෙනස ඩෙල්ටා V වෙනවා කාගෙන්ද අදාළ ගැඹුරේ නැත්නම් අදාළ උසේ හරි කොහොම අපිට ප්‍රවේග අනුක්‍රමණය හොයන්න හරිද යන්නකෝ මම යන්න ස්තරවලට ලම්බකව මාතෘකාව දාලා හොඳේ මාතෘකාව දාලා යන්න ස්තරවලට ලම්බකව ඒකක දුරකදී ස්තරවලට ලම්බකව ඒකක දුරකදී සිදුවන ප්‍රවේග වෙනස් වීම සිදුවන ප්‍රවේග වෙනස් වීම සිදුවන ප්‍රවේග වෙනස් වීම ප්‍රවේග අනුක්‍රමණය ලෙස හැඳින්වේ ප්‍රවේග අනුක්‍රමණය ලෙස හැඳින්වේ හරි ප්‍රවේග අනුක්‍රමණය ලෙස හැඳින්වේ ඕක තමයි ළමයි ප්‍රවේග අනුක්‍රමණය කියන්නේ හරිද ප්‍රවේග අනුක්‍රමණය අපි දැන් මෙහෙම ලිව්වට චුට්ටක් මෙහෙම දඳින්න නැත්නම් ඒකම දිය ඇතිනේ මම ගන්නවා මෙහෙම ඔක්කාරි අපි ගත්තොත් දුරත් එක්ක හරි දුරත් එක්ක ප්‍රවේග මං ඇන්දොත් ඇන්දොත් නිකන් මේ විදියට නේ දුර යන යන මොකද වෙන්නේ ප්‍රවේග එන්නේ අඩුයි දුර යන යන අර මොකද්ද සෝදක් අඩුනවා කියන්නේ අන්න ඒ වගේ දුර යන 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 ප්‍රවේග මොකද වෙන්නේ අඩුයි ගැඹුරට එන්න ප්‍රවේගය අඩු වෙනවා එතකොට මේ ප්‍රවේගත් සමග දුරත් සමග ප්‍රවේගය විචලනය වෙන පස්තාරේ අනුක්‍රමණයනුත් අපිට මොකද්ද මේක ගන්න පුළුවන් ඩෙල්ටා මෙතන L ඩෙල්ටා ඩෙල්ටා V තීටා tan තීටා tan තීටා සමානයි ඩෙල්ටා V බෙදීම ඩෙල්ටා L කියලා හොම ගන්න පුළුවන්. ඒතර මේක තමයි අපි කියන්නේ මොකද්ද? ප්‍රවේග අනුක්‍රමණය. හරි? ප්‍රවේග අනුක්‍රමණය. අකලව ගත්තාගන්න තීගේ. ඉක්මනට දාගන්න ඉක්මනට මේක. ප්‍රවේග අනුක්‍රමණය ඉන්නේ ඔය විදිහට. ඒකෙන් දාගන්න ඔක තමයි ප්‍රවේග අනුක්‍රමණය කියන්නේ. ඊට පස්සේ දැන් මේ පද. දැන්
අපි ස්පර්ශී පීඩනය කරා ප්‍රවේග අනුක්‍රමණය කරා. ඊට පස්සේ අපිට තියෙනවා දැන් තමයි අපි එන්නේ දුෂ්රාවීතාව පිළිබඳ නිව්ටන්ගේ සමීකරණ. හරිද මේ නිව්ටන් ඕන්නෙත් මගුලන්නේ හැම එකටම ඇගිලි ගහන. මේ දුෂ්රාවීතාවෙත් දැන් සමීකරණ කරා. හරි අපි ඒකට තමයි කියන්නේ මොකද? දුෂ්රාවීතාව පිළිබඳ නිව්ටන්ගේ සමීකරණ. ඒතොර මේ අපි දැන් බලමු. මේ මාතෘකාවක්. මාතෘකාවක් ගන්න. දුෂ්රාවීතාව පිළිබඳ උස්රාවීතාව පිළිබඳ නිව්ටන්ගේ සමීකරණය දැන් යාගේ මෙහෙමයි එයා ලොකු දෙයක් කිව්වේ නෑ එයා කිව්වා නියත උෂ්ණත්වයේදී හොඳට අහගන්න හොඳට මේක අහන්න නියත උෂ්ණත්වයේදී උෂ්ණත්වයේදී හරි මේ උෂ්ණත්වයේදී අනාකූල ප්‍රවාහයක් අනාකූල ප්‍රවාහයක තරලයක හරි කියන්නේ අනාකූල ප්‍රවාහයක් ලෙස හැසිරෙන තරලයක මොකද්ද නියත උෂ්ණත්වයේදී අනාකූල ප්‍රවාහයක් ලෙස හැසිරෙන තරලයක ස්පර්ශීය පීඩනය මොකද්ද ස්පර්ශීය පීඩනය ප්‍රවේග අනුක්‍රමණය හරි ප්‍රවේග අනුක්‍රමණයට මොකද වෙන්නේ අනුලෝමව සමානුපාතික නීත උෂ්ණත්වයේදී අනාකූල ප්‍රවාහයක් ලෙස හැසිරෙන තරලයක ස්පර්ශීය පීඩනය ඊ ප්‍රවේග අනුක්‍රමයට මොකද වෙන්නේ අනුලෝමව සමානුපාතික වේ කියන්නේ ඔන්න ඕක තමයි නිව්ටන් කිව්වේ මේක මතක තියෙන්න ඕනේ මාත්‍යයක වරක් කිය මොකද්ද නීත උෂ්ණත්වය මේක අනිවාර්යයි නීත උෂ්ණත්වය උෂ්ණත්වය වෙනස් වෙන්න බෑ නීත උෂ්ණත්වයේදී අනාකූල ප්‍රවාහය මොකද වෙන්න ඕනේ අනාකූල ප්‍රවාහයක් වෙනවා ආකූල ප්‍රවාහ වලට මේක හරියන්නේ නිදුෂ්ණත්වයේදී අනාකූල ප්‍රවාහයක් ලෙස හැසිරෙන තරලයක ස්පර්ශීය පීඩනය ඒ ප්‍රවේග අනුක්‍රමයට අනුලෝමව සමානුපාතික ඕක තමයි යා කිව්වේ. ඒතකොට ස්පර්ශීය පීඩනය කියන්නේ කවුද ළමයි? F බෙදීම A සමානුපාතිකයි ඩෙල්ටා V බෙදීම ඩෙල්ටා L. ඉතින් සමානුපාතික ලකුණු නැති කරන්න මම සමාන ලකුණකුයි නියතකුයි දානවා. හරිද? නියතකුයි දානවා. මියුනේ මේ ඊට හොඳේ ඊට මියුනේ ඊට වතාවක් ඩෙල්ටා වී වේදීම ඩෙල්ටා රෝග තමයි නිව්ටන්ගේ මොකද්ද දුෂ්රාවීතාව පිළිබඳ නිව්ටන්ගේ සමීකරණය කියලා කියන්නේ F වේදීම A සමානයි ඊට වතාවක් ඊට හොඳේ ඊට වතාවක් ඩෙල්ටා වී වේදීම ඩෙල්ටා හරි රෝග තමයි මේ නිව්ටන්ගේ සමීකරණය වෙන්නේ තේරුණාද ලියමුද මේ නියමේ එන්න මේ තලගුණක් දාලා නියත උෂ්ණත්වයේදී අනාකූල ප්‍රවාහයක් ලෙස හැසිරෙන තරලයක අනාකූල ප්‍රවාහයක් ලෙස හැසිරෙන තරලයක ස්පර්ශීය පීඩනය ඒ ප්‍රවේග අනුක්‍රමණයට අනුලෝමව සමානුපාතික වේ. ඒතොර මේ කියන්නේ නම් ස්පර්ශීය බලය. ඒ කියන්නේ වර්ගඵලයනේ පෘෂ්ඨ වර්ගඵලය. ඒ දෙක බෙදුවාම ස්පර්ශී පීඩනය අපිට හම්බෙනවා. ඩෙල්ටා වී කියන්නේ ප්‍රවේග වෙනස, තරල ස්තරවලින් ප්‍රවේග වෙනස. එල් කියන්නේ තරල ගැඹුර. තරල ස්තරයේ තියෙන ඝනකම. මේ ඊට කියලා කියන්නේ ළමයි දුෂ්රාවීතා සංගුණය. ඊට කියන්නේ මොකද්ද? දුෂ්රාවීතා සංගුණකය. හරි. සංගුණකය.
තොට ඊටාවල ඒක ඊටාහි ඒක මේ සාමාන්‍යයෙන් අහන දේවල්නේ පළවෙනි ප්‍රශ්න වෙන්නේ ඊටාවල ඒක අතොල් ළමයි දැන් මෙතන fp දීපේනේ අපි දැන් හදාගමු එතකොට ස්පර්ශී පීඩනය කියන්නේ මෙතන පීඩනය තමයි නිව්ටන් මීටරයට මෙතන ප්‍රවේග අනුක්‍රමණය ඒ කියන්නේ s ඍණ එකනේ එතකොට මෙතන අපි ගත්තොත් නිව්ටන් s m ඍණ දුෂ්රාවීතාව කියන ළම දුෂ්රාවීතා සංගමකේ අපිට කියන්න පුළුවන් ද්‍රවය මොකද්ද? කියන්නේ ඝන බව. අපි ගත්තොත් එහෙම මං ගන්නවා මී පැණි වතුරයි. හරි මී පැණි වතුරයි. දැන් වතුර ගත්තොත් මොකද? වතුරම හලද්දී ටක් ගලවම හැලෙනවා. ඒක ප්‍රශ්නයක් වෙන්නේ. මේ මී පැණි. මී පැණි බෝතලෙ මී පැණි හලන්න මොකද? විනාඩියක් දෙකක් තුනක් විතර ඔහම අල්ලන් ඉන්නවා. එතකොට නේ හැලෙන්නේ. අපිට තේරෙනවා අර මී පැණි වල ඝන බව වෙන්නේ. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ ඒ මී පැණි වල තරල ස්තර ස්තර අතර තියෙන ඝර්ෂණ බල ගොඩක් වැඩි. හරි තරල ස්තර ස්තර අතර තියෙන ඝර්ෂණ බල ගොඩක් වැඩි. එතකොට එම පිටර කියන්න පුළුවන්. එතකොට දුෂ්රාවී ඝර්ෂණ බල. දැන් දුෂ්රාවීතා සංගුණකයේ වැඩි කියලා කියන්නේ ද්‍රවයේ ඝන බව වැඩි. හරි. එතකොට මී පැණි වල දුෂ්රාවීතා සංගුණක ගොඩක් වැඩි. ජලය හැම ගොඩක් කටින විභාග කල්ලා හිතන්නෙත් නැහැ කියලා. එම කල්ලායක් නම් මම නම් හිතන්නේ නැහැ වෙයි කියලා. නිකරම මේ මේ යන විදියටම යයි. රට අනිත් පැත්ත හරනත් විභාගෙදී බලමු එක ඒ දවස්වලට බලමු. ඔය දැම්ම ہوا කියලා මේ කට වරද්ද ගන්න ඕනෙත් නැහැ මේ. නැත්තම් මයින් පිටරන එතකොට තව කල්ලායි කියලා. කල්ලා යන්න නෑ මට දැන කල්ලා යන්න නැති වෙයි. ඔබ දැන් අපි අනාවේ කියන දන්නේ නැහනේ. අනාවගේ නොකියයිමු දැන් එක්ක දවස්වල කට්ටියක් කියනවා ගුරුවරු කියනවා මේ දෙසැම්බර් වෙයි නොවැම්බර් යයි කියලා විභා ඒ දවස්වල කිව්වා උනාට හිතන්නේ නැති විදිහටම මේ ඔක්තෝබර් වලට ආවා ළඟනේ සැප්තැම්බර් ඔක්තෝබර් නොවැම්බර් එහෙම නේද ඔක්තෝබර් 17ක් තමයි තියෙනවා කියලා කියනවා නිශ්චිත ප්‍රකාශ කරලා ඉවරයි ඒ දවස්වලෙදි ලොකු ප්‍රශ්නයක් වුණේ නැත්නම් ওই තියෙන දවස්වලම තියෙයි ගුරු රෝත් කෑ ගහන්නෙත් නැහනේ ඔකට කල් දාන්න රටයි මේකයි කියලා. තාම කෑ ගන්නනේ දැන්ම කෑ ගහන්න ඕනේ. නැත්තම් බෑ. සම මන්නම් හිතන්නේ නැහැ ඔක කල් යයි කියලා. අනික එහෙම කල් යවන එකත් මම හිතන්නේ නැහැ ඇත්තට හොඳ වෙන්නේ. ඒකයි මමත් කැමති ඇත්තටම ඉක්මනට තියෙනවා නෝ. ඔක්තෝබර් මාසෙ තියෙනවා නේද ඇත්තටම. හොඳයි.
මගේ මගේ තියෙන්නේ මගේ මතේ. මොකද නැත්තම් ළමයි ඕගොල්ලෝ පව් හොඳ ඔය කුරුඩු කෑ ගාලා තමයි ඒගොල්ලන් සිලබස් කවර් කරන්න බැරි වෙලාම එම වෙලාව පස්සට දාගන්න වෙන්නේ ඕගොල්ලන් වයසේ. වයසේ ගමෝල කැම්පස් යන පරක්කු. ඒක කැම්පස් අවුට් වෙන පරක්කු වෙනවා. හරි. ඒක බ්‍රිජ් ලයිෆ් එකම අවුරුදු දෙක තුනක් පල්ලෙහාට ගිය පල්ලෙහාට. හැබැයි ඔක අර මෙහෙම මෙහෙම අවස්ථා මෙහෙම අසාධාරණයකුත් තියෙනවා. මොකද්ද? හිතන්නකෝ පොට්ට. හොන්දර මුලදී වැඩ නොකර දැන් ප්‍රවුනන්දෙන් වැඩ කරන්න පටන් අරන් එළමයට හොඳ ඒ තුනක් දාගන්න පුළුවන් ළමෙක් නම් හරි ඒ තුනක් දාගන්න පුළුවන් ළමෙක් නම් මොකද වෙන්නේ එළමයා ඇත්තටම පවුනේ නේ ඇත්තටම ළමයා පවුනේ ඒක නිසා එහෙම මේ වෙන නොදෙන්න ඕන නම් තමයි හොඳ මේ බලමු ඉතින් නේ මොකද ඒ ළමයිනුත් ඉතින් අන්නම් කියන ඉතින් මේ මාස පහ හොඳට මහන්සලා ඉක්මන වැඩ කරගන්න කරන්න දෙයක් නැහැ. මේ උනන්දුවෙන් කරලා මෙන්න මාස පහ ඇති. ඒ නිසා වැඩි කල් දා ගන්න නැතුව මේ වැඩි ඉක්මනට ඉවර කර වෙනවා නම් තමයි මම ඇත්තම කියන්නේ. ඇත්තම කැමති ඉක්මනට ඉවරලා මේක ඉවර වෙනවා. ඇත්ත ඔයගොල්ලෝ ඇත්තම පව් හොඳ පව්නේ ඇත්තට. හරි ඉතරෝල ඔක තමයි ළමයි දුස්රාවි තා දුස්රාවිතා පිළිබඳ නිව්ටන්ගේ සමීකරණ. එතකොට මං කිව්වා මොකද ද්‍රව්‍ය බව වැඩි වෙනවා කියලා දුස්රාවිත සමුලකෙන් කිව්වද ගොඩක් තලවුණ දාලියන්න මෙහෙම ද්‍රවයක ඝන බව වැඩිවත්ම ද්‍රවයක ඝන බව වැඩිවත්ම ද්‍රවයක ඝන බව වැඩිවත්ම එහි දුස්රාවිතා සංගුණක ඉහළයයි මේ දුස්රාවිතා සංගුණක ඉහළයයි ස්ට්‍රාවිතා සංගුණක ඉහළයයි ඝන බව වැඩි වීමත් නක් මොකද ඉන්ඩස්ට්‍රාවිතා සංගුණක ඉහළයයි හරි ඉන්ඩස්ට්‍රාවිතා සංගුණක ඉහළයයි ඊට පස්සේ තමයි මේ දුස්රාවිතා සංගුණක කියන එකේ නා උෂ්ණත්වෙත් එක වෙනස හොඳම උදාහරණය තමයි මෙන්න මේක මොකද දැන් ඔයගොල්ලෝ ඔය දැකලා තියෙන පාරවල තාරදා උදාහරණ මතක තියාගන්න. ඒක ලේසි. පාරේ තාර දානකොට තාර නිකන් ওই කුට්ටි නිකන් ලොකු ඝන ද්‍රව විදියට නේ ඔක්කේ. ගෙනල්ලා මොකද කරන්නේ? ගෙනල්ලා ටයර් දාලා යටට බැරල් වලට දාලා ඔය මොකද කරන්නේ? ඔර රත් කරනවා. රත් කරද්දි මොකද වෙන්නේ? රත් කරලා ඊට පස්සේ ආයි පොඩි ඔය යකඩ කෑන් වලට වගේ දා. යකඩ කෑන් වලට එහෙම දාගෙන ඕක උතර හිනවා. එතකොට මොකද? හොඳට අර කලාගෙන යනවා. ඒක වතුර වගේ කලාගෙන යනවා. අර හොඳට ඝන වෙලා තිබ්බ එක එයා වතුර වගේ ගලාගෙන යනවා. තව උදාහරණයක් කියන්න. දැන් ඔය තෙල් මම දන්න කොබක් හරි පපඩම් බදින්න ඕකට තෙල් ටිකක් තාත්තිල දාන්න. හරි. දාලා මේ තෙල් බෝතලෙන් වක් කරද්දි පොඩි උකු ගතියක් තියෙනවා. පොඩ උකුයි. ටිකක් ඔක රත් වෙද්දි තෙල් එක නිකන් තෙල් හැන්දෙන්නේ කොහොම මුලදී රත් වෙන කලින් පොඩ්ඩක් කොහොම දාලා බලන්න. තැන්දිං උඩ පහල දාලා බලන්න උඩ ටිකක් ප්‍රවෘත් ගතියක් තියෙනවා ඊට පස්සේ රත් වෙන්න උප්පතිය නැති වෙන එක ඇල් වතුර වගේ නිකන් වතුර වගේ නිකන් පට කාලා වැටෙනවා රුක් ගතියක් කිසිම එකක් නැහැ නිකන් ඇල් වතුර වගේ නිකන් වැටෙනවා හරි ඒ මොකද වෙලාදී ඒ අර දුස්රාවී ගතිය අඩු වෙලා දුස්රාවී ගතිය අඩු වෙනකොට උෂ්ණත්වය ළමයි වැඩි වෙන්න ද්‍රවයේ උකු ගතිය අඩු වෙනවා මොකද උකු ගතිය කියලා කියන්නේ දුස්රාවීතාව අඩු වෙනවා හරි ද්‍රව්‍ය උෂ්ණත් ඉහළ යන්නේ මොකද දුස්රාවීතාවේ එන්නේ අඩු වෙනවා මේක හොඳ පොයින්ට් එක අපි ඇඳොත් නිකන් මේකේ උෂ්ණත්වයත් එක්ක හරි උෂ්ණත්වය තුළ තීටා තීටත් එක්ක දුස්රාවීතාව සංගුණක ඇඳොත් වෙනම ඔය විදිහට වෙනස් වෙනවා හරි එන්නේ මොකද එන්නේ ඕක අඩු වෙනවා හරි දුස්රාවීත් එන්නේ මොකද නොහොම අඩු වෙන. එනකොට තලගුණ දාලියන්න. උෂ්ණත්වයක් සමග ද්‍රවයක දුස්රාවීතා සංගුණකය අඩුවීම සිදුවේ. ද්‍රව්‍යක දුස්රාවීතා සංගුණකය අඩුවීම සිදුවේ.
ද්‍රවයක දුස්රාවිතා සංගුණකය අඩු වීම සිදු වෙනවා. අංකලම කැඳක ඒක. රෝයි විදියට වක්‍ර විදියට හොම උනා උදාහරණයක් දාගන්න පැත්තකින් ගන්නකෝ. ඇදලා උදාහරණ දාගන්න. ඇදලා උදාහරණ දාගන්න. යන්න උදාහරණ එක තාර උණු කරන විට එහි දුස්රාවීතා සංගුණකය අඩු වීම සිදු වේ. දුස්රාවීතා සංගුණකය අඩු වීම සිදු වේ. එවිට උණු තාර උණු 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 උණුතලයේ උණුතාර පාරේ හොඳින් ගලාගෙන උණුතාර පාරේ හොඳින් ගලාගෙන යයි. උණුතාර පාරේ හොඳින් ගලාගෙන යයි. හරි. කොට ඒ විදියට. ඕනම් තව එකක් ඕනම් දාගන්න බතර පොල් දෙලක් දැරි තෝන්නම් දාගන්න. ඕනේ. ඒ විදිහට පොල්තල අත්කලදිත් ඒ විදිහට එහෙම වෙනවා. හරි. දැන් ඒ ටික හරි. ඉතින් පළවෙනි නිව්ටන්ගේ පොයිසල් සමීකරණ සෝරි නිව්ටන්ගේ සමීකරණයට අදාළ තීර ටික හරිද? තීර ටික අපි ඉවර කරා. හරි. නිව්ටන්ගේ සමීකරණ අදාළ තීර ටික ඉවරයි. දැන් ඕගොල්ලෝ එන්නකො 2001 ප්‍රශ්නෙට 2001 A level ප්‍රශ්න නැත්තම් මම ගෲප් එකකට දාන්නම් හරි. ඔයගොල්ලන්ට එවන්න ප්‍රශ්න නැත්තම් හොයාගන්න බැරි කමක් නැති වෙයි. කමක් නැහැ. එහෙම නැත්තම් මම එවන්න හරි. මම දැන් මේ ප්‍රශ්න ඩිස්කස් කරනවා. ඔයගොල්ලෝ උත්තර ටික සහ ඩිස්කෂන් එක ලියාගන්න. ලියාගෙන තනියම ට්‍රයි කරන්න. හරි. තනියම ට්‍රයි කරන්න නැත්තම් මේකේ වීඩියෝ එක බලද්දී මේ එක තියලා තනියෙන් කරලා එක බලන්න. හරි. මම කතා කරන්නම්. ඔයගොල්ලෝ උත්තර ටික හරි කොහමද ලියාගන්න? ලියාගෙන කොහමද තනියම ඕක අන්තිමට බලන්න ඕනේ. තනියම කරන්න ඕනේ. හරිද? තනියම නොකර ඉපා කොහමද තනියම කරන්න? බලන්න ගන්න. 2001 හොඳේ. කරලා නැත්තම් කරලා බලන්න හොඳේ. කරලා වීඩියෝ එක බලන්න. 2001 ඒ ලෙවල් දුස්රාවිතා ගැටලුව හොඳ 2001 තියෙන දුස්රාවිතාව ගාන ගොඩක් ගණන් තියෙනවා. මම කියන්නේ දැන් මේ මේ පොඩසට අදාළ ගානක් තියෙන 2001. ඒකෝන මම විභාග ගණන් ටිකක් කියන්නම්. ඒ ටිකක් ඔයගොල්ලෝ කරන්න හොඳ. ඔක්කොම මට කරන්න වෙලාවක් නැහැ. මම එකක් ඩිස්කස් කරන්නම් කොහොමද කරන්නේ. හොඳට බලා ගන්න සහ හොඳට අහ ගන්න කොහොමද මේ මේ ಜಾති ගණන් හදන්නේ කියලා හොඳ. හොඳට අහ ගන්න බලන්න. නිශ්චල තිරස් තහඩුවක් මත දුස්රාවි ද්‍රවයක ආස්තරීය ප්‍රවාහයක් පවත්වා ගන්න. ආස්තරීය ප්‍රවාහයක් ස්තරස්තර ආස්තරීයක නිස්තරස්තර ප්‍රවාහයක් පවත්වා ගන්න ලබයි. ඒතොර ස්තර ස්තරයක් මොදි ස්තරයක් කොහොම පවත්වා ගන්න ඒකෙත් තියෙන අර ටුඩු ස්තර කොහොම තියෙනවා. ද්‍රවයේ ඉහළ ස්තරය නියත v ප්‍රවේගයෙන් චලනය වන අතර පහළ ස්තරය e ගැඹුරකින් පවතී. හරි. චලනය වන අතර නිශ්චල පහළ ස්තර sorry නිශ්චල පහළ ස්තර. කියන්නේ පහළ ස්තරයෙන් පොදු වෙන්නේ නිශ්චලයි. d ගැඹුරකින් පවතී. ද්‍රවයේ දුස්රාවීතා සංගුණකය ඊටනම් ද්‍රවයේ ඉහළ ස්තරයේ පෘෂ්ඨ වර්ගඵලය ඊනම් පෘෂ්ඨ වර්ගමදී යෙදී බලය F බලය සදා ප්‍රකාශනයක් ඉලා දක්වන්න කියලා අපි කියනවා. එතකොට දැන් මෙහෙමයි. එතකොට හරි. එතකොට දැන් ඔම් නිශ්චල තිරස් තහඩුවක් මත දුස්රාවී තරලයක් කොහොමද ඉතුර? මේ තියෙන්නේ දුස්රාවී තරලය. හරි. දුස්රාවී තරලය අපි ගන්නම්. මේක කොහොම තියෙනවා? කොහොම ගන්නවද? කොහොම තියෙනවා? ඉතින් මේ ගණකම D. හරි. මේ තරලේ කොහොම තියෙනවද? කොහොම තියෙනවා? මම ඒ ටික අඳින්න යන්නේ නැහැ. කොහොම තියෙනවද? කොහොම තියෙනවද? මම මේක අර පැත්තෙන් බැලුවා වගේ මම මේක අඳිනවා. ටිකක් අමාරු නිසා. හරි. ඉතින් මෙතන පෘෂ්ඨ වර්ගඵලය A.
ඒ පෘෂ්ඨ මත ඇතිවන බලය මං F කියලා ඒගොල්ලෝ කිව්වා. එතකොට උඩම ස්තරය ගමන් කරනවලු V ප්‍රවේගය. පල්ලෙහාම ස්තරයේ ප්‍රවේගය V සමානයි බිංදුවයි. නේ එහෙමනි කියන්නේ ගන්න. පල්ලෙහාම ස්තරයේ ප්‍රවේගය බිංදුවයි. අපිට කියන රෝමිලක් අංක 1 එක කියනවා දුස්ත්‍රාභීතාව සංගුණකයේ ඊටනම් ප්‍රවේ ඉහළ ස්තරයේ වර්ගඵලයේ ඊනම් F බලය සඳහා ප්‍රකාශනය කියන එක අපිට කෙලින්ම මොකද වෙන්නේ දන්නවා නිව්ටන්ගේ සමීකරණයට අනුව නිව්ටන්ගේ සමීකරණයට නිව්ටන් සමීකරණ නිව්ටන් සමීකරණයට අනුව අපි දන්නවා මොකද්ද ඩෙල්ටා උගාදිශකන ඉතල බලයෙන් බලයම තමයි F පෘෂ්ඨ වර්ගඵලය A කියලා කියනවා මෙතන ඊටා ප්‍රවේග වෙනස ගත්ත ළමයි අපි ගන්න මෙතන ඉහළ පෘෂ්ඨයේ සහ පහළ පෘෂ්ඨ අතර ප්‍රවේග වෙනස කියද වීර්ය බිඳුව يعني වීම තමයි P L කියලා කියන්නේ මේ ගැඹුර තමයි ස්තරයේ ඝනකම හරිද L කියන්නේ මොකද ස්තරයේ ඝනකම ඒ ප්‍රවේග වෙනස ගත්ත තැන තියෙන ගැඹුර ඒක D රොඩු විදිහට ප්‍රකාශනයක් ගන්න පුළුවන් ඕම් දැන් මේකේ F10 ප්‍රකාශනය හන්නේ ඒක නිසා මෙහෙම තිබ්බොත් වැරදි සමීකරණ නම් හරි ඒුණාට ප්‍රකාශනය හන්නේ F10 නේ ඒක නිසා F උක්ත කරන්න ඕනේ නැත්නම් වැරදි හොනේ F සමානයි ඊට A වතාවක් B බෙදීම D ඔන්න ඔහම තියෙන්න අවශ්‍යයි ලකුණු දෙන්න හරි ඒ විදිහට නිව්ටන්ගේ සමීකරණය අනුව අපිට ගන්න ඒ තමයි 2001 පළවෙනි ප්‍රශ්න. රෝමිලක්කන් 1. ඊපස්සේ රෝමිලක්කන් 2 කියලා මොකද්ද? අතරමැදි ස්ථවල ප්‍රවේගයන් හි වෙනස් වීම ඊතල භාවිතයේ රූප සරණක් වෙයි. එතකොට අතරමැදි ඒ වගේ. අපි දැන් කලින් අර N2ම තමයි හොඳේ. ත්‍රිකෝණාශ්‍රාකාරයකම තමයි. උඩම ස්තරයේ V පල්ලෙහා ස්තරයේ මොකද බිඳුවයිනේ. මම මෙතනින් මම පොඩ්ඩක් අඩ ඉරක්කම ගහ ගන්නවා. දැන් ඔන්න අතරමැදි ස්තරවල මොකද්ද මුල්ටිකල් ඒසීල මුල්ලර තියරිම තමයි යහලත් හරි ඒතර මේ v එනේ වෙනස් වෙනවා ඒතර අතරමැදි අතරමැදි ස්තරවල ප්‍රවේග අතරමැදි ස්තරවල ප්‍රවේග ඔය විදිහට අපිට ගන්න පුළුවන් හරි ඉක්මනට කරන්නද අතරමැදි ස්තරවල ප්‍රවේග පස්සේ ඊළඟ ප්‍රශ්න මොදිල ප්‍රශ්න කිය. ඊළඟ ප්‍රශ්න කියනවා පුද්ගලයෙක් විසින් ස්කන්ධයේ අසම පහක් වූ ලී කුට්ටියක් කුට්ටියක් තිරස්වීමක් මත තල්ලු කරයි. බිංදු ඇසම 2.5 නිව්ටන් තිරස් බලය කුට්ටිය මත යෙදූ විට හරි කුට්ටිය මත යෙදූ විට ඒ නියත බිංදු ඇසම 0.1 msnet ප්‍රවේගයක් ලබා ගන්න කියලා කියනවා. ඊට පස්සේ තුනී තෙල් ස්තරයක් බිම මත යෙදූ විට කුට්ටිය 0.01 msnet ප්‍රවේගයෙන් තල්ලු කිරීම සඳහා යෙදිය යුතු තිරස් බලය 0.05ක් දක්වා අඩුවේ. මොකද ඔයගොල්ලෝ දන්නව ඇති. දැන් අපි ගත්තොත් මම නිකන් මොකක් හරි පෙට්ටියක් පොළවේ තියලා මම ඇදගෙන යනවා. ඇදෙන්නේ මොකද? ඇදගෙන යද්දි මම ටිකක් ලොකු බලයක් ප්‍රදන්න ඕනේ යාව ඇදගෙන. ඇයි ඒ? අර පොළවේ ඝර්ෂණ බලයක් තියෙනවා ළමයිනේ. ඝර්ෂණ බලයක් තියෙද? ඒක නිසා ටිකක් අමාරුයි. ඊට පස්සේ මම කරනවා
පොට්ටක් යට ඔයිල් ටිකක් දාන්න. නැත්නම් පොළවේ ඔයිල් ටිකක් දාන්න. ඔයිල් ස්තර. තෙල් ස්තර. හරි. තෙල් ස්තරයක් දාලා ඒ තෙල් ස්තරේ උඩ තියලා මම එයා වදිනවා. මොකද මට තාමත් ලේසියෙන් එයා වැද ගන්න පුළුවන්. හරි. අපි ඔන්නෝට ඉන්න ළමයි ස්නේහක ගුණය. තමයි තෙල් වල දුෂ්ටාවීතාවය කියන එක ඇත්තටම මේ අභාසිකක් නෙමෙයි. ඒක නිසා අපිට ගොඩක් වාසි. හරි. දැන් තෝ තෙල් වගේ දෙයක් කොහොමද අපිට ලීසින් එක ඇද ගන්න පුළුවන්. ඒ වගේම ওই වාහන වල කැරකෙන කොටස් වලදී ඔක්කොම දාන්න තෙල් දානවනේ. තෙල් දානවා, බීස් දානවා. ඒ ඔක්කොම නෝ. ඒකට අපිට ස්නේහක ගුණ තියෙනවා. ස්නේහක ගුණ. හරි. ඒතොර ඒ වගේ මොකද වෙන්නේ? දාර්ශනීය මැඩපවත්තලා කොටස් වල සිදුවන හානියම වළක්ව ගන්න පුළුවන්. එහෙම එකක් තමයි මෙතන අපි කතා කරන්නේ. තේරෙනවද? ඒතොර දැන් ඒකට හේතු වෙලා තියෙන එකට උදව් වෙලා තියෙන දේ මොකක්ද? උෂ්ණාවි. උෂ්ණාවිතාව වෙන එක. ඒතොර අර මේක හරියට වැරදි දෙයක්. මොකද? නරක දෙයක් නෙමෙයි. හොඳ එකක්. අපේ ජීවිතේ පාවිච්චි කරලා ඝර්ෂණය කියන්නේ නැත් මොකද්ද? ඝර්ෂණය කියන දේ නැත්නම් අපිට මේ ඉන්න යන්න බැහැ. ඇවිදින්නවත් බැහැ ඝර්ෂණය. නේ? ඒක ඝර්ෂණය නැත්නම් ඇවිදින්නේ 아무 විදිහකට. කොහොමද ඉන්නේ? තේරෙනවා. තේරුම් ගන්න බැහැ. එතකොට ඝර්ෂණය කියන එක ඕනේ. තේරෙනවා? ඝර්ෂණය කියන්නේ කෝණ. හරි. ඝර්ෂණය කියන්නේ කෝණ. ඒ වගේ තමයි මේ දුෂ්ටාවිතාවය. දුෂ්ටාවිතාව කියන එකත් අවශ්‍ය දෙයක්. හරි. එන්නකෝ ප්‍රශ්න අංක තුන. තිරස් ඵලයේ දශම බිංදුවයි පහක් දක්වා කුවේ. කුට්ටියේ ස්පර්ශක පෘෂ්ඨ වර්ග ඵලය එක වැඩි කිරීම 10 න් 2ක් වෙන අතර තෙල් ස්තරයේ ඝනකම 1 mm. අපිට කියනවා තෙල් වල දුෂ්ටාවීතා සංගුණකය ගණනය කරන්න කියලා කියනවා. බලමු. දැන් මුලින්ම මම පොඩ්ඩක් මේක ඇඳ ගන්නම්. මේක අර මුල් අවස්ථාව. ප්‍රශ්න අංක 3. හරි. ප්‍රශ්න අංක 3. දැන් මුලින්ම ඔහම බිංදු ඇසම් 5 ලීකුක්තිය තියෙනවා. ඔහම තියෙනවා. ඒතර යා මත මං මෙයාව නියත නියත බිංදු ඇසම 0.1 ms එක වේගෙන් ගමන් කරවන්න නම් මෙයා මත කොච්චර බලයක් දෙන්න ඕන කියනවද? 0.25 නිව්ටන් බලයක් දෙන්න ඕන. දැන් මේක බලන්න මෙයා තොරණින් එක්කෙන යන්නේ. මෙයානේ ඒකාකාර වේගය. ඒකාකාර වේගයෙන් යනවා කියලා කියන්නේ මෙයා මත නැත්තම් මේ කුට්ටිය මත සම්ප්‍රයුක්ත බලය කීයක් වෙන්න ඕනද? බිංදුවක් වෙන්න ඕනේ. මෙයා බර කොච්චරද? 0.5. ස්කන්ධේ 5යි. නේ? සම්ප්‍රයුක්ත බලය බිංදුවක්. එහෙමනම් මේකේ ප්‍රතිවිරුද්ධ පැත්තට අනිවාර්ය මොකද වෙලා තියෙන්නේ? මේ පෘෂ්ඨ මාගින් ඝර්ෂණ බලයක් F එකක් ක්‍රියාත්මක වෙලා තියෙනවා. FF එකක් ක්‍රියාත්මක වෙලා තියෙනවා. ඒ FF එක යගේ කීයද? 0.25 නිව්ටන් තමයි. ඇයි? ඇත්තල මෙයා ඒකාකාර වේගයෙන් යන්න බෑ. නේ? ඒකාකාර වේගයෙන් යන්න නම් මෙයාම සම්ප්‍රයුක්ත බලය සමාන මේ බිඳුවක්. නේ? එතකොට ඝර්ෂණ බලෙත් මේ යගේම තමයි. ඔන්න අපි එක මේ ගාණ එකක් නේද? තේරුම් ගන්නත් ඕන. ඊට පස්සේ දැන් මොකද කරන්නේ? දැන් මම මෙතෙන්ට දානවා තෙල් ස්තර. ඔන්න මම දැන් තෙල් ස්තරයක් දානවා. හරි එක මම වෙන පාට පැනින් අරින්න. තෙල් ස්තරයක්. මට කරමු තෙල් ස්තරයක් දානවා. ඔම් තෙල් ස්තරය. හරි. එතකොට තෙල් ස්තරයේ ඝනකම අපිට කියනවා 0.1. තෙල් ස්තරයේ ඝනකම කොච්චරද? 1 mm. 1 mm තෙල් ස්තරයක් දානවා. එහෙම දාලා දැන් මොකද? ඒකට උඩින් මම කීය තියනවා. කුට්ටියව තියනවා. කුට්ටිය තියලා මොකද කරන්නේ? දැන් මම යාව 0.1 ms එකකින් ඇදයි යන්න දැන් දෙන්න ඕන බලය කියනවා කීයද? 0.5 නිව්ටන්. හරි. 0.5 නිව්ටන්. එතකොට ඕගලන්ට තේරෙනවා අනිවාර්යෙන්. හරි. කැප්පයක් මන් තියන්නම්කො. එහෙනම් දැන් මෙතනත් මොකද වෙන්නේ? මෙතනත් කුට්ටිය මෙහෙම ඒකාකාර වෙන්න යනවනා. කුට්ටිය මත මොකද වෙන්නේ? කුට්ටිය මත මේ දැන් තෙල් ස්තර. මේ තෙල් ස්තරය මගේ කුට්ටිය මත මේ පැත්තට 0.5 නිව්ටන් බලයක් ඇති වෙන්න ඕනේ. එතකොට කුට්ටිය ඒකාකාර වෙන්නේ. එතකොට දැන් මෙතන මම මෙහෙට අදිනකොට
මෙයාමගින් පොළොව මත කරසන බලය කොහටද මේ පැත්තට නේද ඒක නිසානේ මෙයා මත මේ පැත්තට ඇතුනේ තේරුණානේ කරසනේ දන්නවනේ එතකොට ඒ වගේම එනම් මේ මෙයා තරල ස්තරය මගින් මෙයා මත ඇති කරන බලය මේ පැත්තට නම් මේ කුට්ටියෙන් තරල ස්තරය මත ස්පර්ශී බලය කොහටද මේ ඒක යගේ කීයද ඒක යගේ බිංදුව ඇදසම බිංදුවයි පහමත නේ ඒක යගේ බිංදුව ඇදසම බිංදුවයි පහමත මේක සමාන වෙන්න බැලම ඒක අවශ්‍ය නේ ඒ වගේම දැන් මට කියන්න මෙයා මේක ඉස් දැන් මේ කියන්නේ මේ කුට්ටිය යන්නේ කියන්නේ කුට්ටිය යන්නේ බිංදුව ඇදසම බිංදුවයි කුට්ටිය යන්නේ බිංදුව ඇදසම බිංදුවයි අර කුට්ටිය ඒ වේගෙන් යනවා නම් මේ තරල ස්තරෙත් කියෙන්ද යන්න ඕනේ මේ උඩම තරල ස්තරේ මේ තරල ස්තර හොම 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 යනවනේ මේක ලොකු ස්තරේ වුණාට තරේ සබ් තරල ස්තර තියෙනවනේ චුටි චුටි ඒකෙත් උඩම ස්තරේ කියෙන්ද යන්නේ ඒ උඩම ස්තර යන්නේ බිංදුව ඇසම බිංදුව 1 ms තේරුණාද උඩම ස්තරයන් බිංදුව ඇසම බිංදුව 1 අගල් මේක ඇඳගන්න මේක මේක මඳ ගන්නකො මණ්ඩේ මණ්ඩත ගන්න මේක ඕෆ් කරන එක. හරි. ඒතර විදිහට තියෙනවා. එතකොට දැන් ඉහළම ඉහළ තරල ස්තරය. ඒ තරල ස්තරය බිංදුව ඇසම බිංදුවයි 1 ms එකකින් ගමන් කරයි. හරි. ඒකල මම එතෙන්ට දානවා මොකද්ද? නිව්ටන්ගේ සමීකරණය. F බෙදීම A සමානයි ඊට වතාවක් ඩෙල්ටා B බෙදීම ඩෙල්ටා L. ඒතර පල්ලිය ස්තරය මම සලකනවා බිංදුවයි. කොහොමද බිංදුව තමයි. ඒතර F වෙනවා බිංදුව ඇදසම බිංදුවයි 5 වර්ගඵලයේ කීයද කියලා? 1 වැඩි කිරීම 10 ඍණ 2යි. ඊට තමයි හොයන්න ඕනේ. ඩෙල්ටා V කියලා කියන්නේ බිංදුව ඇදසම බිංදුවයි 1 ඍණ බිංදුවනේ. බිංදුව ඇදසම තමයි. එතන 1 මිලිමීටර්. 1 වැඩි කිරීම 10 ඍණ 3යි. ඊට සමන් වලට අපිට උත්තරේ ගන්න පුළුවන්. මෙතන 10 ඍණ 1ක් වෙනවා. 5යි. බිංදුව ඇදසම 5යි. පැස්කල් තප්පර. සුළු කිරින් පොඩ්ඩක් අවුල් වගේ නම් ආයෙත් නැවත බලන්න උත්තර හදන්නේ ඔය හදන්නේ ඔය විදිහට ඊපස්සේ කියනවා තෙල් ස්තරයේ දූ පසු බිම සහ කුට්ටිය අතර සපල ඝර්ෂණ සංගුණකය සොයන්න තෙල් සහ කුට්ටිය අතර හරි ආ එතකොට ඔය විදිහට ඊට ගන්න පුළුවන්. ඊළඟට කියනවා තෙල් ස්තරයේ යෙදූ පසු බිම සහ කුට්ටිය අතර සපල ඝර්ෂණ සංගුණකය සොයන්න. සපල ඝර්ෂණ සංගුණකය. තෙල් දැම්මට පස්සේ. එතකොට දැන් මෙයාගේ අපි දන්නවා mg. පස්සේ මෙයාගේ r බලය අපි ලම්ප ප්‍රතික්‍රියාවට කොහොමද? ඊට අපි දන්නවා මේ ඝර්ෂණ බලයේ කීයමද? බිංදුව ඇසම් බිංදුවයි 5යි. එතකොට රෝමි ලක්කන් තුනේ ඒ හරි රෝමි ලක්කන් තුනේ b එක අපි ගත්තොත් දැන් අපි ඝර්ෂණ බලින් අපි ඝර්ෂණ සංගුණකය ඝර්ෂණ සංගුණකය සපල ඝර්ෂණ සංගුණකය එතකොට මෙතන නව ඝර්ෂණ බලය සමානයි කීයද බිංදුව ඇසම බිංදුවයි 5යි නුට කලින් තිබ්බ බිංදුව ඇසම 2යි 5යි ඝර්ෂණ බලය දැන් බිංදුව ඇසම බිංදුවයි 5 එතකොට අපි දැන් මෙතෙන්ට f සමානයි μr ඉතින් f කියලා කියන්නේ බිංදුව ඇසින් බිංදුවයි 5යි μ තමයි හොයන්න ඕනේ r කියලා කියන්නේ mg එයාගේ දශම 5 ඉතින් බාර ගත්තාම 5 ඉතින් μ සමානයි බිංදුව ඇසින් බිංදුවයි 1 කියලා ගන්න පුළුවන් ඝර්ෂණ සංගුණකය මේ විදියට එකට c හරි c c එකේ කියනවා තෙල් ස්තරයේ යෙදු නිසා තප්පරයක් තුලදී ඉතිරි කරගත හැකි ශක්තිය කොච්චරද? තප්පරයක් තුලදී ඉතිරි කරගත හැකි ශක්තිය. මොකක් තප්පරයක් තුලදී ඔන්න ඔකද දැන් උතරින් තමයි කට්ටිය පොඩ්ඩක් අවුල් වෙන්නේ. අවුල් වෙන්නේ නැහැ ගොඩක් කට්ටිය මං කියන. අවුල් වුණත් අවුල් වෙන්නේ උතන. තප්පරයක් තුලදී. තප්පරයක් තුල ශක්තිය කියන්නේ මොකද කියන්නේ? ක්ෂමතාවය. ශක්තිය බෙදීම කාලය කියන්නේ ක්ෂමතාවය. ඉතින් ඒක කාලයක් තුල ශක්තිය කියන්නේ ක්ෂමතාවය. එහෙනම් ක්ෂමතාවෙන් අපෙන් අහන්නේ ක්ෂමතාව. ඉතිරි කරගන්න පුළුවන් වෙච්ච ක්ෂමතාව තමයි අපෙන් අහන්නේ. දැන් ගණිත දීගනකොට මම කිව්වා ක්ෂමතාව සදා සමීකරණ. ක්ෂමතාව ක්ෂමතාව කියන්නේ කවුද? ශක්තිය බෙදීම කාලෙනේ. නැත්නම් කාර්ය බෙදීම කාලෙ. අපිට ඕකෙන් එක සමීකරණයක් විුත්තර ගන්න විුත්පන්න කරගන්න පුළුවන්.
ශමතාව සමානයි බලය වතාවක් ප්‍රවේගය. මම මේ කිව්වා. ඒතර ශමතාව සමානයි යොදන මං කොරේ මේක ප්‍රකාශන බලය කියලා. යොදන බලය වතාවක් ඒකාකාර ප්‍රවේගය. ඒකවලයි ප්‍රවේගය. එතකොට ප්‍රේ ශමතාවෙන් අපින් අහන්නනේ. එහෙනම් ඇත්තටම මෙතන අහන්නේ මොකක්ද? ශමතාව වෙනස් වීම. ඒක කාල තත්පරයකට ඉදිරි කරගන්න පුළුවන් ශමතාව. ශක්තිය. ඒ කියන්නේ ශමතාව. එම නිසා මට කියන්න පුළුවන් මොකද්ද මෙතන? දැන් ආරම්භයේ කිසියම් ශමතාවක් වැය වුණා. මේ අවස්ථාවේ කිසියම් ශමතාවක් වැය වුණා. එහෙනම් ඒ දෙකේ අතරේ මොකද්ද? මට ශමතාව වෙනස හොයාගන්න පුළුවන්. එහෙනම් තප්පරයක් තුලදී ඉතිරි කරගන්න පුළුවන් වෙච්ච ශක්තිය. තමයි ඒක. එතකොට මම මෙතන ගත්තොත් ශමතාව වෙනස් වීම. ශමතා වෙනස් වීම අපි ගත්තොත් ඩෙල්ටා p කියලා. එතකොට ඩෙල්ටා p සමානයි p1 දින p2. හරි. එතන මම ගන්නම් p1 කියන පළවෙනි අවස්ථාවේ ශමතාවය. හරි. බලයේ වතාවක් ප්‍රවේගය. බිංදු ඇසම 2.5 වතාවක් බිංදු ඇසම 0.1 කරින අර අවස්ථාවේ බිංදු ඇසම 5 යදන්. බිංදු ඇසම 0.5. වැඩි කිරීම බිංදු ඇසම 0.1. හරි. එතකොට මම මේකේ බිංදු ඇසම බිංදුව කෙල්ල ගන්නවා. බිංදු ඇසම බිංදුව කෙල්ල ගත්තාට පස්සේ බිංදු ඇසම 2.5 බිංදු ඇසම 5 අඩු කරන්න. බිංදු ඇසම බිංදුවයි බිංදුවයි දෙකයි වොට් කියලා මට තප්පරයක් තුලදී මෙච්චර එහෙනම් අපි ගත්තොත් තප්පරයක් තුල ඉදිරියට යන ශක්තිය කියන්නේ කීයද බිංදු ඇසම බිංදුවයි දෙකයි වොට් කියලා ගන්න පුළුවන් මොනවා මිලි වොට් දෙකයි එහෙම ගන්නත් පුළුවන් ඒ විදිහට අපි ගන්න ඊළඟට කියනවා තෙල් ස්තරයේ සහිත බිම මතින් කුට්ටිය ඉහළට ඇසවීම සඳහා කුට්ටියේ බරට වඩා බලයක් සිරස්ව ඉහළට කුට්ටිය මත යෙදීමට අවශ්‍යයි. මේකට හේතුව. මොකද්ද? තමයි ඔතන කෙලින්ම ඔයගලන්ට දැන් පුෂ්ටිකාත්ති වගේ මතක නම් ටක් ගාලා පුෂ්ටිකාත්ති මතක්. දැන් මට ඇඳුත් මෙතන. හරි. කොහොම තෙල් ස්තර දැම්මහම ළමයි තෙල් කියන්නේ මොකද්ද? ස්රාවී ද්‍රවයක් වගේ මම පුෂ්ටිකාත්තිකුත් තියෙන ඕනම තරලයක පුෂ්ටිකාත්තියක් තියෙන. ඒක මොකද? එතකොට මේ කුට්ටිය වම තියෙනකොට මේ තරල ස්තරයේ මත මේ තරලය මගින් මෙයා මත මොකද වෙන්නේ? මෙයම ඔක කැලක් එම හදනවා. එතකොට මේ පුෂ් මේ තෙල් ස්තරය මගින් පෘෂ්ඨයේ මත හොම් පල්ලෙහාට බලයක් දීගෙන තියෙන. මේ මොකද? පුෂ්ටිකාත්ති බලය. නේ? පුෂ්ටිකාත්ති බලයෙන් පල්ලෙහාට ඇදගෙන ඉන්නේ. ඔක හොඳටම ඕගලන්ට කරන්න පුළුවන් මේම පොඩ්ඩක් අපි කෝප් තියපන කෝප් පරි මොකක් හරි කෝප් අරගෙන ඕක මේසෙකට චූටි වතුර චුට්ටක් දාලා මේසුර හොම තියන්න. තියලා පොඩ්ඩක් කෝප්පේ උස්සනකොට පොඩි නිකම් පල්ලේට අදින ගතියක් ඔක ගොරන්න තීරලා එනවා. සමහරවිට ඔක් කරලා බලලා තිනවන. හරිද? දැන් තව හොඳම උදාහරණයක් තමයි මට මේ ගොඩක් වෙලා තියෙන. ඔය පීරිසියක් උඩ දැන් අපේ වතුර ගන්නකොට පීරිසියක් උඩට තීරණ දෙන්නේ. හරි. එතකොට ඕපේ පීරිසි උඩින් තියලා තියද්දි මොකද චුට්ටි වතුර චුට්ටක් හැලෙනවා. එතකොට පීරිසිය උඩ පීරිසි ඔහම තියෙනවා. ඔහම වතුර කෝප්පේ තියෙනවා. තිබ්බහම මොකද වතුර චුට්ටක් කොම හැල්ලද. එතකොට මොකද? එතකොට මේක කෝප්පේ හොම් උස්සනකොට පීරිසියත් එක්ක ඉස්සිලා යනවා. ඒක මොකද වෙලා තියෙන්නේ? ඒ කියන්නේ පීරිසියෙන් මේ මෙයාව මොකද කරලා තියෙන්නේ? කෝප්පේ පල නැදගෙන තියන් ඉන්නේ. හරි. එතකොට ඒකට හේතුව මොකද්ද? පෘෂ්ටිකාත්ති බලය. එතකොට තෙල් ස්තරය සහිත බිම මතින් කුට්ටිය ඉහළට සෙවීම සඳහා කුට්ටියේ බරට වඩා වැඩි බලයක් සිරස්ව ඉහළට යෙදී මේස්ථා මොකද්ද හේතුව මොකද්ද මොකද්ද කුට්ටියෙන් එතකොට එම වීදුරුව මත පෘෂ්ටිකාත්ති බලය යෙදී ඇති නිසා වීදුරුව මත පෘෂ්ටිකාත්ති බලය යෙදී ඇති නිසා එතකොට දැන් මොකද දුස්රාවිතාව එක කොටසක් ඉවරයි හරිද දුස්රාවිතාව ළමයි මං කිව්වා කොටස් තුනක් මයි නිව්ටන් ගේ සමීකරණය අපි ඒක ඉවරයි ගණනුත් කරා ඕකට තව ගණන් ටිකක් හදන්න ගණන් තියෙනවා පාස්වර්ඩ්ස් පොතපත් පෙළ ලැබුණොත් ගණන් ගොඩක් තියෙනවා ගොඩක්ම තියෙන පොයිසල් සමීකරණ පොයිසල් සහ ස්ට්‍රෝක් සමීකරණ තමයි ගොඩක් තියෙන්නේ මේකනුත් තියෙනවා නිව්ටන් ගේ සමීකරණත් සැලකෙදි ප්‍රමාණය පොඩ්ඩයි තියෙනවා අරකට වඩා සාපේක්ෂව අඩු මේ මොනවාක් නැහැ තීර ටික කරන්න එතකොට ඔයගලන්ට මම ඕනම් ගණන් ටිකක් කිව්වොත් මොන ගණන් ටිකක් ඕනම් දාන්නම් නැත් 2001 දැන් අපි කරානේ හරිද ඊළඟට 1992 පරණ ගණන් වල හැමදී 1992 වගේ
වගේ ගණන් වල වගේ එහෙම තියෙනවා. අව මේ ගණන් කීපයක් තියෙනවා ඉන්න මල්ලා කියනකොට. හරි. මම ටික දාන්නම්කෝ group එකට. එතකොට ලීසිය වල කරන්න පුළුවන්. ඔය හොයි ඉන්න අවශ්‍ය නැහැ. දැන් ගොඩක් past papers පොත් වල එහෙම තියෙන්නේ. 2003 2004 වගේ දන්න දැන් කියන පොත් වල. පරණ පොත් වල තියෙන ටික ගොඩක් පරණ ඒවා. මම හිතනවා මේ ගාන තේරෙන්නේ නැති. මොකක්ද තේරෙන්නේ නැත්නම් අහන්න. හරි. මේ ඊළඟ කොටස ඊළඟ දවසක ආයි මම මේම කරන්න. හරි. එතකොට තර ඊළඟ කොටස් දෙක කියන්නේ පොයිසල් සමීකරණය සහ ස්ටොක් සමීකරණය කියන දෙක මේ විදිහට තව මම වීඩියෝස් දෙකක් හදලා දාන්නම් ඉස්සරහට. හරි. එක් මොහොතක් මේ සතිය ඇතුළත තමයි එක් මොහොතක් වීඩියෝස් දෙකක් දාන්න. තර දුස්ත්‍රාවිතාව වෙනකොට ගුණින් ඉවරයි. තර මේකේ අද 1992 ගානක් තියෙනවා. ඒක කරන්න තව ගණන් ඇති. ඔයාගෙන ටික කරන්නකො. මේ අත්‍රේ විදිහට අපි කරමු. එහෙනම් හරි. අද නවත්තුමු.